బలం కోసం ప్రార్థించు. బ్రూస్లీని ఇన్స్పిరేషన్గా తీసుకున్న ఒక యువకుడు తనకెదురైన సమస్యతో ఎలా పోరాడాడన్నదే ఈ బ్రూస్లీ ది ఫైటర్. మీ బలన్నకు మమ ఒయాట లుకు మొలుకు డిక్షనరీ అగ్గినావా. ఒయాగి ధనుమ వెడిగరాన్ని మీకు గుడా కుదవేవి. ఎతకొట మే సైంటిఫిక్ కాలిక్యులేటర్ ఎక ఓణమ సంకీర్ణ గట్లో పటస్ గాలి విసిన గన్న పులువా. ఒయాట బోనిక్ కేక్ గినావా. ఓన ఉనత్ మళ్ళీ గెన్ ఇల్ల గన్న. అమ్మలు అమ్మలు దువే పొడ్డాక్ ఇన్నగో. ఓయ్య దెన్ ఆవే ఇంద గన్న. ఇల్లి పబ్లిక్ స్కూల్ గట ఐదుంపత్తి ఇల్ల నొల్లేదు. గివన గాన పెత్తకడ దాన్నకో. ఏ స్కూల్ ట అతుల్ వెన్నత్ విషయాన వట లకుణు 80 ట వెడి వెన్న ఓనలు. లకుణు 80 మొకద్ద హెమదామ 90 పనినవా. తాతే మట దిల్లీ వల్ తీని స్కూల్ ట యాన్న ఓనే. ఆ యావ దిశాపతి కినిక్ కరన్న ఓన్ నిసై ఏ స్కూల్ ట యావన్న. నమ్ మట దిశాపతి కినిక్ వెన్న ఓనే. ఓయా దిశాపతికి అక్క వెన్న. దిశాపతి కరగండి దిశాపతి మే అహన్నకు అమ్ములు హొందటోమ అండనవా. ఎయా తిగిన గన్న ఆసై. ఎయావా తీసుకోవల్ట ఎవా గన్న బెరివేయిద. ఒయా హితాన్ని మమ అమ్ములట అడువెన్ సలకనవా కీలాద. దరు సెనేహస హదవతర సంబంధ దేయక్. దెన్నమ ఇస్కోల్ట ఎవన్న మట వత్ కమన్ నే. మమత్ కెమతి దెన్నమ దిశాపతిల కరన్న. ఏత్ ఇతి మొనవా కరన్నద. గోల్ ఏ కియన్నే అరమునట. అమ్మ అపిట జీవితే దెనవా. అరమునే దున్ను జీవితేట అర్థయక్ దెనవా. అన్న ఏ నిసా హెమ్మ మనుస్సెగ్గిమ జీవితేట అరమునక్ తీన్నోని. సతీష్ సర్ మొకద్ద యాగే అరమున. ఇంజనీర్ కనెక్ వెన్న సర్. గీత మొకద్ద యాగే అరమున. డాక్టర్ కనెక్ వెన్న సర్. కార్తిక్ అక్కవ దిశాపతి కనెక్ కరనిక సర్. సైలెన్స్. మునవద మే లకుణు గణం వల్ట విసిపా ఇంగ్లీష్ వల్ట విసి ఒక్కం పనాట అడువి. కొచ్చర పాడం కరన్నట పాడం ఇటిన్నా తాత్తే. మమ్మ ఉంబట కొచ్చర ఆసావింద దిశాపతి కనే కరన్న హదు. అదమే పొడియ కడ గాహన్ని. మూట ఇగడ గాన్నేవ పాడం ఇటిన్న హల్లు. మమ్మ కొచ్చర మాన్సిలాద్ మూవ దిల్లీ వల స్కూల్ ఎకడ దాగత్తే మమ్మ. బలనవ అక్క దిహా హెమ విషయకటమ 90 ట వెడి. అమ్ములు హెట ఒయా దిల్లీ వల్ట యానవ. ఒయా దిశాపతి కనేక్ వెండో. ఉతే తాతగే గుటిగా పోయి ఇక్కడ దుకాయి. ఓ దుకాయిలకు తాతే. ఏన మొకదర హినా ఉనే. ఏయ్ ఉంబట హొందట ఇక్కడ గన్న పులువాం కిలా మన్ దన్నో. ఎయి మే పార్ లకును అడు కరగత్తే. తాతట అపి దెన్నోమ దిల్లీ యవన్న బ్యానే. ఇదిం మమ లకును అడువేం గత్తామ అక్కవ దిల్లీ యవన్న పులువాన్నే. లకు తాతే అనే తాతట నం కియన్న పా ప్లీజ్. ఇక్ మంట లాస్తి వెన్న దెం బస్ ఎక ఎనవత్త అది. హరి హరి మే ఎనవా. అనిక యాన్నే దిల్లీ స్కూలటనే. అక్కే అలుత్ స్కూల్ట యానో కిలా బయ వెన్న పా. మే మన్ రూపియాటు ఆగే పోత అతుల దావన్న. థాంక్యూ మల్లి. ఉంబడ ఇదిం ఒచ్చరనే పులువా. లైక్ కను వెరట వేలా పిహాటు వికుని వికుని ఇన తమే పులువం వెన్నే మోడయా. బై దాత్. బై అమ్ములు. బై. ఆ దెం ఓయ అతి. హొందట ఇగన గత్తనం ఓయానే బస్ ఎక యాన్నే మోడయా. మం ఎనవాయి. හැම මිනිහෙකුටම අරමුණක් තියෙනවා පුතේ. සමහර අය ඉන්නවා ඒ වෙනුවෙන් ජීවිතේ උනත් දෙනවා. ඔයා දිනනවාමයි. කවදා හරි දවසක මොනවා හරි කරලා ඔයා දිනනවාමයි. ඔයාගේ තාත්තා ඔයාව දැකලා ආඩම්බර වෙයි. පරම්පරාවල් වේගවත් වෙන කාලෙක ඇයි ඔයාගේ දුව මනමාලයා බලන්න පරක්කු වෙලා ඉන්නේ? එහෙම දෙයක් නැහැ පුතේ. මුලින් 10 කිව්වා පස්සේ 11 කිව්වා. අපි තින් ගෙදර නිකන් ඉන්න හින්දා ආවා. දුව ඉතින් වැඩට යනවනේ. ඕපි බොන්න. බිස්කට් කන්න. ඒක වෙලාවට කරගන්න. ආ මෙන්න දුව ආවා. ඒ මේ බාබුරුව මහත්තයා. ජයපුර වල මෙයා තමයි DGP. හලෝ.
හයි ප්‍රේමගේ අයියාගේ දුව ප්‍රියා එයා කරන්නේ ඇනිමේෂන් උනාට පොලිසියට සෑහෙන්න බර කරනවා ඒ පොලිසිය කෙනෙක් බඳිනවා කියලා තීරණය කරගෙනමයි ඉන්නේ මගේ විස්තරයට එවල තිබ්බා ඔයාගේ අදහස WhatsApp වල ඔයාගේ විස්තර දැක්කම මගේ හිත ගියා Thanks ඔයාගේ ප්‍රශ්න ටිකක් අහන්න ඕන කියලා හිතුණා ඔයාගේ අකමැත්තක් නැත්තම් ඕන ප්‍රශ්නයක් අහන්න ඕපන් හાર્ට් එක රෝස මලක් වගේ I like it ඔයා පොලිස් දෙපාර්තමේන්තුවේ බඳිනේ ඉන්කම් එක නිසා ඒකට තියෙන ආසාව නිසා නෙවෙයිද ආසාව මොන මගුලක්ද උදේ පාන්දර නැගිටලා එක්සයිස් කරනවා NCC එකේ මාංශ වේලා දුක් විඳිනවා කිසි වැඩ කරන්නේ නැති කාකේ අඳුම අඳින්නේ නැති දිල්සෙන්නේ නැති සපත්තු දාගෙන ඉන්නයි සල්ලි වෙනුවෙන් ගියේ ඒකට මේ දෙපාර්තමේන්තුවට ගියේ වෙන දෙපාර්තමේන්තුවකට ගියොත් මට විරුද්ධ නඩු දානවා ඒකට නඩු දාන දෙපාර්තමේන්තුවට ගියොත් කවුද අපිට නඩු දාන්නේ නේ ඉවරයි මොනවාද පිනිෂ් පුතේ මගේ පුතාගේ වීඩියෝ ගේම් එක ඉවරයි කියලා කිව්වේ මට ඒක තේරෙනවා මේ මොඩියා පිටි කනවා නේද දූෂණ අපරාධ කරපු අපරාධකාරයෙක් වට හම්බුනොත් මොකද කරන්නේ මුලින් සාකුවට කීයක් එනවද බලනවා ඒ ටික සාකුව දාන්න ඊට පස්සේ මෙහෙම කරන්න එපා කියනවා එච්චරයි ඉතින් ඒ කියන්නේ ලාභයක් නැතුව හුස්මක්වත් අරගන්නේ නේ හරියටම හරි අතර මම මේට ආවේ ඔප්පුව රෙජිස්ටර් කරන්න බද්ද රෙජිස්ටර් කරන්න තියෙන්නේ නියම ප්‍රශ්නේ මන්ත්‍රී කෙනෙක් යාගේ බත් එකේ ගලක් තිබ්බා කියලා එයාගේ බිරිඳට ගඩොලකින් ගහලා මරලා දැම්මා. කොච්චර හොඳද කියනවනම් ඒ මිනිහ මරුණ නඩුව මට ආවා. එයාව නිදාස් කරාට අක්කර පහක ඉඩමක් මගේ නමට දුන්නා. නියමෙට දෙල්ලම් කරනවනේ තඩි එළුවා. අතාරින්න. අනේ මාව අතාරින්න. යන්න දෙන්න මට. අනේ අතාරින්න. අනේ මහත්තයෝ මගේ දුවව අතාරින්න. එයාව බඳින්න ඕනේ කියලා තමසකින් ඉල්ලුවම තමසෙ දුන්නේ නැහනේ. ඒකයි මේ ඇදගෙන යන්නේ. මොනවාරි කරන්න ප්ලීස්. මට කරන්න පුළුවන් දෙයක් නැහැ. ඒක රිස්ක් එකක්. ඔ ෂිට්. කොහෙද යන්නේ? මං ගොඩක් අපරාධ කරලා තියෙනවා කිඩ්නැප් කරලා තියෙනවා කවුරුවත් මාව නතර කරන්න ආවෙ නැහැ try කරන්නත් එපා කවුරු මොන සෙල්ලම දැම්මත් මොන වේසෙ ගත්තත් මොන නැටුම දැම්මත් මං බැස්සට පස්සේ හැමදේම නතර වෙන්න ඕනේ නැත්තම් කට වහලා පැත්තකින් වාඩි කරවනවා වාසි කුඩා වුමන් කොලෙජ් එකේ කෙල්ලන්ට උඹ ඇසිඩ් ගහනවා කියලා තර්ජනය කරපු ලේ ඉඳන් තමයි උඹ මගේ ඔළුවේ හිටියේ කියවන්න ඕනේ නැ ඔබට කීයක් ඕනද කියපන් මොකද්ද කිව්වේ ඔබට කීයක් ඕනද කියලා කියපන් මොකද්ද කිව්වේ ඔබට කීයක් ඕනද කියපන් උඹ මට සල්ලි දෙන්න උඹ මගේ බාප්පා දෙයකෝ ඇයි පාර ක්ලියර් කරලා දීපන් මීටරේ කුඩු වෙනකම් මගේ මීටරේ තේරෙන්නේ නැහැ වගේ පූජකතුමා නැගතර තව කොච්චර වෙලා තියෙනවද විනාඩි 5යි තියෙන්නේ සර් හරියට මෙයා විනාඩි 2කින් මනමාලිව අතරලා දුවයි කාලේ රන්නා වටි නැගතර තව විනාඩි 3ක් තියෙනවා පූජිකතුමා ඉක්මනට යන්න සර් සර් වැරද්දක් වුණා සර් මට කෙන්න බෑ කිව්වම අයින්සක් කෙල්ලොන්ට ඇසිඩ් ගහනවා කියලා තර්ජනය කරනවා එළමගේ කකුල ළඟ වැටලා සමාව ගන්නන් සර් මොකද්ද කිව්වේ
දැන් මේ නංගිගේ කකුල අල්ලලා සමාව ගන්නම් සර්. මොකද්ද කිව්වේ? දැන්ම ගිහින් ඒ නංගිගේ සරෙප්පුව අරන් මං ගහ ගන්නම් සර්. දැන් තමයි හරි මීටරේට ආවේ. ආ වැඩේ නම් ඉවරයි. යුනිෆෝම් එක පිටින් ඉන්නේ. රෙඩි කරලා තියන්න. පොලිසිය කෙනෙක් තුට්ටුවක් හොයාගත්තා වැරදිද? තමුසේ සරෙප්පුවෙන් ගහලා මරුවත් වැරදි නෑ. පොලිසිය කියන්නේ ධෛර්ය විශ්වාසය කියන එක. ආත්මාර්ථකාමී නොවී සමාජය වෙනුවෙන් කැප වෙන අය තමයි පොලිසිය කියන්නේ. මගුල පොලිස් දෙපාර්තමේන්තුවගේ නමුදු දෙන්නවා කියන්නේ. තාමත් මම මෙතන හිටියොත් මං හිඟන පොලිස් කාර්යයක් කරනවා. මයි යනවා. ඊට පස්සේ එන්න එපා පැත බලතක. ඉතුරු කරන්න. ඔයා කියන විදිහේ පොලිස් කාර්යෝ මේ රටේ ඉන්නවද කියන්නකෝ. මොකද නැත්නම් මාමේ දැන් ටිකකට කලින් දැක්කේ පොලිස් නිල ඇඳුම් ඇඳපු කොටි රාජකාරිය වෙනුවෙන් ඕනම පිම්මක් පනිනවා. Yes, cut cut. David Master, ඔයා සටන් අධ්‍යක්ෂක. මම චිත්‍රපට ඩිරෙක්ටර්. හරිද නැද්ද කියන්නේ මමයි. හරි ඔයා කියන්නකෝ. ෂොට් එකන පට්ට. Hey, බස්ස බල්ල මාව. නියමයි බ්‍රූස්. Thank you sir. Excellent. නියමෙම කරා. අනල ලස්සනද ඒකේ. නිකම්ම පෑන්නනේ. මම ගාන්ට වෙලා බල්ලා නැගිට්ටා. ඔහොම වයින් ඕන කෙනෙක් ඔයා ගතයි. අනිත් එක මිනිස්සු හෝල් එකේදී විසිල් ගහන්නේ ඔයාවයි ඩේවිඩ් මාස්ටර් වයි දැකලා නෙවෙයි. මේ සුපර් ස්ටාර් බ්‍රහ්මාදන්ව දැකලා. පිහිටපන්. මහාත්මාර්ථකාමී. නෑ සර්, සාහසිකෙක්. ඔබ නම් නියමයි. Thank you sir. Thank you. ගණන් ගන්න එපා බූස්ලි. Ready. බාබාජි, මම බ්‍රහ්මාජි. දැන් තමයි මේ රිස්කි ෂොට් එක විස්කි වගේ කරලා දෙන්නේ. මගුලක් කරා. උඹට ලැජ්ජාවක් නැද්ද යකෝ? බෲස්ලි කරපු වැඩේට උඹ ලකුණු දාගන්නේ. කඩහොපක්. අනේ සර්, ඔයාට නෙමෙයි. ඔයාට නෙමෙයි බාබාජි. අර ඩේවිඩ් ගේ ඇසිස්ටන්ට් කිව්වේ. ගන්න ගන්න. ආ. බෲස්ලි ඩිරෙක්ටරටයි නළුවටයි හිර වෙලා ඉන්න ඇසේ ඔයා පරක් වෙලා ෂූටින් එනවද? මට සීනී ප්‍රෙෂරුයි තියෙනවා. මොකද්ද කිව්වේ? මට සීනී ප්‍රෙෂරුයි තියෙනවා. මොකද්ද කිව්වේ? මාව කලබල කරන්න එපා කියලා කිව්වේ පුතේ. අන්න හරි මීටරේට ආව මාස්ටර්. Hey thanks Bruce Lee අර තක්කඩි අපේ නංගියේ කොලෙජ් එකට ගිහිල්ලා එයාගෙන් සමාව අරගෙන තිබුණා. ඒ ඔයාගේ නංගිට විතරක් නෙමෙයි. ආයි කිසිම කෙල්ලෙක්ට එහෙම කරන එකක් නැහැ. David Master sir මගේ චිත්‍රපටියක් එලියට එනකන් කොච්චර කට්ටියක් බලන් ඉන්නවද කියලා ඔයා දන්නවද? ඔයා මොනවා කරනවද කොහොම කරනවද මම දන්නේ නැහැ. හොඳම හරිය දෙදරන්න ඕනේ. බලන අයගේ නහර පුපුරන්න ඕනේ. වාර්තාවල් බිදෙන්න ඕනේ. බල්ල බත් කන්නේ ස්ක්‍රිප්ට් එකක් තියාගෙන මගුලක් කියවනවා. Bruce Lee ආ ඊයේ කම්පෝස් කරපු ෆයිට් එක මේ සර්ට පෙන්නන්න. මොකද්ද කිව්වේ? අරක බං. ඔයා කම්පෝස් කරපු ෆයිට් එක සර්ට කරලා පෙන්නන්න. අන්න හරි මීටරේ. Thanks Bruce Lee. අර ඩේවිඩ් කාර්ය විශ්වාස කරා නම් මං අනාතයි. රටියක් ෂූට් කරන්න plan කරලා තිබිච්ච ෆයිට් එක ඔයා දවස් 4න් ඉවර කරා. ඒ නිසා ඔයාගේ ගාස්තුවත් එක්ක මෙන්න මේක තියාගන්න. Thank you sir. All the best. ඒ ඔය වැඩ ඉක්මන් ඉවර කරනවා. ඒක අක්කගේ ලැප්ටොප් එකට. එතකොට මේක අපිට
ग्रैंड पैलेस वेडिप्रहारे घातने उन्े अलजिहाद त्रस्तवादी कंडाय मेकेने ओहुगे वेडिप्रहारे अहिंसक जीवित हायक नैति उना मिनिसुन अतर भयक ऐति करला अपे रटे सामगी नैति करने का तमाय ओंगे अरमुन वेडिकल्याण इस्सल्ला उंटा अपे मरण दंडुवा देनवा थैंक यू सिनेमा क्षेत्रे बहु दिनेकुट पद्मश्री सम्मान लभिला तियेन्न पुलुवा एत वसुंधरा फार्मसी के जयराज महताट एक लबीम विशेषयक मेतुमा गेन कियनवा नम මාරාන්තික රෝගවලට බෙහෙත් හොයාගෙන සමාජයට ලොකු සේවයක් කරනවා වගේම ආයතනයේ වැඩ කරන අයටත් පවුලේ කෙනෙකුට වගේම සලකනවා. ඒ වගේම මේ සම්මානය අරගත්ත එතුමා වෙනුවෙන් උත්සවයක් තියන්න ලැබීමත් ගෞරවයක්. දැන් එතුමා කතා කරාවි. සර් ප්ලීස්. ආ එක්ස්කියුස් මී. රජේ පද්මශ්‍රී සම්මානය ලබා දුන්නා. සමාජ සේවයට සලකුණක් ලබා දුන්නා. නමුත් මම විශේෂයෙන් කියන්න ඕනේ මේ ගෞරවය ලැබෙන්න ඕනේ මෙතන ඉන්න සියලුම දෙනාට. එනිසා ඔගල් හැමෝම වෙනුවෙන් මේ සම්මානය මේ ව්‍යාපෘති කළමනාකාර රාමචන්ද්‍රන් මහතාට මම ලබා දෙනවා. මැඩම් මට සම්මානයක්? රාමචන්ද්‍රන් මහත්මයා අවුරුදු 25ක් මොයාගේ කැපවීමයි මහන්සියයි අපේ සමාගමට ලබා දුන්නා. සම්මාන ඔයාට දෙනවා කිව්වහම දැක්කනේ ලැබුණු ප්‍රතිචාරේ. ඔයාම තමයි ඒකට සුදුසු කෙනා. ප්ලීස්. මල්ලි තින්න තිබුණේ නේද? ඒකනේ අම්මි මල්ලි තින තිබ්බේ. ඊයමට ඒ වගේ ගෞරවයක් ලැබීම ගැන ගොඩක් අයට හිතා ගන්නවත් බැරුව ඉන්නේ. මටත් මේ හිතා ගන්න බැරුව ඉන්නේ. වෙන එක්කෙනට හම්බෙන්න තිබ්බ පද්මශ්‍රී සම්මානය වාට හම්බුනේ කොහොමද කියලා. ෆැක්ටරි වෙනුවෙන් මම කරපු සේවයයි මහන්සියයි සලකලා මොකද්ද කිව්වේ? ෆැක්ටරි වෙනුවෙන් මම කරපු සේවයයි මහන්සියයි සලකලා හැමෝම ඉදිරියේ මට සම්මානයක් දුන්නා. එහෙමද? එහෙම තමයි. මට සම්මාන දෙන වෙලාවේ නොකඩවම විනාඩි 2ක් අප්පුඩි ගැහුවා. ජීවිත කාලෙට මෙයා වෙනුවෙන් අප්පුඩි වැඩිලමද කොහෙද? ලොකේෂන් එකේදී මං ජම්ප් එකක් දැම්මත් අප්පුඩි වටෙන් මැහෙනවා. එපා වෙලා තියෙන. මේ අප්පුඩියයි මේ අප්පුඩියයි වෙනස්. සද්ද එකයිනේ. සද්ද එක උනාට සමාජයෙන් ලැබෙන ගෞරවය වෙනස්නේ. අපෝ. දැන්වත් මම කියන දේ අහනවා නම් මගේ බොස්ට ඔයාගෙන කියලා අපේ ෆැක්ටරියේ ස්ටෝක් කීපර් විදියට ජොබ් එකක් කරන් දෙන්න පුළුවන්. කැපිලි ගැඩ්ලි අයින් වුණා මාසෙකට 15000ක් ගන්න පුළුවන්. මම දවසට ජම්ප් දෙකයි වීදුරු තුනයි බින්දට පස්සේ දවසට කුට්ටි පිටින් 20000ක් හම්බෙනවා. අනික කැපිලි ගැඩ්ලිත් නෑ. කැපිලි ගැඩ්ලිලක් නෑ තමයි. උනාට කොයි වෙලාවක හරි අතප්පයක් නම් කැඩලා යනවා. හැබැයි වා රස්සාවට ගියාට පස්සේ වාගේ වියදම නම් මගේ අතින් කැපෙනවා. මම නම් හිතන්නේ ඒක රුපියලක් ඔයාගැතින් මේකෙ දෙට්ටයි කියලා. කාව්‍ය දුවේ කියන ලොකු තාත්තේ. මට ලැප්ටොප් එකක් ඇවිල්ලා. උරේ මිනිස්සයා මගේ ගෙදෙට්ටයි දීලා ගියේ. ඔය මොකද්ද අයියේ? මේ කාව්‍යට ප්‍රශ්න විචාරාත්මක තරංගකින් දිනලා ලැප්ටොප් එක අල්ලගත්තා.
පුදුම වැඩක් නේ අයියේ. එයාට කවදා තෑග්ග හම්බුණත් ඔයාගෙතර තමයි බාර දෙන්නේ. Thank you Mali. ඔයාගේ ටැලන්ට් එකට හම්බුණ එකට එයාට ස්තුති කරන්න මොකටද? ඒ තරඟට මං තමයි මෙයාව ගිහින් බැස්සුවේ. ඔයා ගිහින් ඇරළුවා විතරයි. මම අවුරුදු 25ක් 30ක අරමුණක් වෙනුවෙන් මේ පදිනවා. ඔයා දන්නවනේ අයියේ. මමත් පොඩි කාලේ හොමයි. පෑන්සල් මකන පෑන් කොච්චරමට හම්බෙලා තියෙනවද? අම්මුලටත් පිළිහිල්ල තියෙන්නේ ඒකමයි. පට්ට මොලයන්නේ තිබිලා තියෙන්නේ. නැත්තම් එහෙමද? පත්තරෙන් බලන්නත් බෑ අකයෙන් අහන්නත් බෑ අපේ ප්‍රෙසිඩන්ට් කවුද අපේ ප්‍රෙසිඩන්ට් අබ්දුල් මොකද්ද කිව්වේ අබ්දුල් කලාම්ද අබ්දුල් කලාම් හිටපු එක්කෙනා කියලා කිව්වේ දැන් ඉන්නේ ප්‍රතිභා මොකද්ද ප්‍රතිභා පටෙල්ද මිනිහෙක් වුණාම ප්‍රතිභාව කියන එක අත්‍යවශ්‍යයි ඒක හරියට කියන්න බෑ ඉතින් මොකද්ද ඔය මොලේ තියාගෙනද කලෙක්ටර් වෙන්න try කරේ සිය දැනගත්තනම් හඳුන් ගහේලිලා මැරෙන්නේ මං හොඳට දන්නවා අයියේ ඒත් එකපාරටම අහනකොට වෙනවනේ හරියට හරි කාව්‍ය කොහමද ආට? ඔව් හොඳින් ඉන්නවා අයියේ. හයි කාර්තික්. මොකද බාප්පේ? හරියට මෙගා ටෙලි නාට්‍යයක් බලනවා වගේ බලාගත්තුවද බලාගෙන ඉන්නේ? දැනුයි බ්‍රේක් එකක් හම්බුනේ. තාත්තේ ලන්ච් එක මේසෙට තියෙනවා. කෑම කාලා මතකතුමේ බෙහෙත් ටික බොන්න. හරි පුතේ. ගිහිල්ලා නෑ. ආහා පුතේ ගිහිල්ලා. හරි හරි. පුතෙක් වුණාම ඉන්න ඕන අන්න අර විදිහට. රෙස්පෙක්ටබල් ජොබ් එකක් කරලා තාත්තවත් හොඳට බලා ගන්නවා. ලොකු තාත්තා අයියගේ රෙදිත් හොදනවා. ඔයත් හොදනවද? මම උඹේ රෙදි හොදන්නත් ඕන. කරගන්න. පොඩි එවුන් වගේ. කාව්‍යගේ අර ඇකඩමියේ සීට් එකට මොකද උනේ? ඒකේ සීට් එකක් ගන්න ගොඩක් අමාරුයි අයියේ. සහකාර ලේකම් තමයි ඒක තීරණය කරන්නේ. අපිට යාව කන්ටැක්ට් කරගන්න විදියකුත් නැහැ නේ අයියේ. කන්ටැක්ට් කරගන්න බලන්න. ඒකෙන් සීට් එකක් ලැබුණා කියන්නේ අපේ කාව්‍යක් දිසාපති වුණා වගේ තමයි. සර්ින් මේ වෙලාවේ සර් රහම් වෙන්න බෑ කරුණාකරලා යන්න. කැමතිම නළුවා කවුද කියන්නේ? ළඟින් තියෙන ෆොටෝ එකක් අරන් දෙන්න. ඔය යනවකෝ කොහොමද මෙයාලා මගේ අක්කා IAS ඉගෙන ගන්න ආසාවෙන් ඉන්නේ ගොඩක් බුද්ධිමත් මේ සර්ටිෆිකේට් ටික බලනවා ඔයාටම තේරෙයි ඉතින් මට මොකද්ද කියන්නේ ඔයා රෙකමන්ඩ් කරොත් මගේ අක්කට IAS ඇකඩමියකින් සීට් එකක් ලැබෙයි ඔయిత වැඩිය බුද්ධිමත් ළමයි පෝලිං ගහලා ඉන්නේ සීට් ඉවරයි දැන් යන්න සර් අනේ එහෙම කරන්න එපා ඉතින් ඔයා කැමති පරීක්ෂණයක් කරන්න කැමති ප්‍රශ්නයක් අහන්න එයා උත්තර දෙයි මාව කේන්දි ගස්සන්න නැතුව යන්න සර් මගේ අක්කා ගොඩක් හොඳ ස්ටුඩන්ට් කෙනෙක් ඔයා යාට සීට් එකක් අරන් දෙනකම් මම මෙතනින් යන්නේ ඩ්‍රයිවර් අපි යමු हरी हरी मं कथा करना Watchman, madam, how dare call la? Danna, madam. Mukadda seat tak koni kya sir ham beno avi line ne. Kohmar ye udai na mukut kya mak karna, madam. Pochar ki hua kya ne? पुलिस स्टेशन ओ इंदगान बेबी मां एक मिनट ना हां आ बेबी बेबी ओ मनाव तिन्न बेबी बेबी ताते ताते उते बेबी उते बेबी ओ मनाव उते बेबी पुता बेरगण कौनोत दाने वगे उते बेबी उते पुते दूसरी पुते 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 हेलो ऐते दे गुड़ाक संतोष है अमलो ऐता ते ඔයාගේ ටැලන්ට් එක දැකලා ඇකඩමියේ ගිහින් නොමිලේම සීට් එකක් හම්බෙලා. අද ඔයාගේ ටැලන්ට් එකට ලැප්ටොප් එකකුත් හම්බුණා නොමිලේම සීට් එකකුත් හම්බුණා. තාත්තව සතුට කරන්නේ කොහොමද කියලා ඔයා හිතනකොට මාව නැති කරන්නත් එකෙක් ඉන්නවනේ. දෙයියෝ දියමන්තියක් වගේ දුවෙක් දීලා ඒක බැලන්ස් වෙන්න මේ වගේ බෝනස් එකකුත් දුන්නා. මාන්සිය බෲස්ලිගේ ලකුණු වෙන කෙනෙක්ගේ. මොකද කිව්වේ? නෑ බොසාගෙන් කෝල් එක. ඊළඟ කින් කතා කරනවා. ඕඩයා. යනවා තමයි. එයාට නිකන් යන්නම් මුන්න නෑ බෲස්ලි දිවි පරදුවට තියලා වැඩේ කරලා. මොකද ඔයා කිව්වේ? ඔව්වෙන්ටි. Thank you, Mali. Thank you so much.
එයා මොකද්ද කරේ? ඔච්චර ස්තුති කරන්න තර. ඇප්ලිකේෂන් එක පුරවලා දුන්නේ මම නේද අක්කේ? රුපියල් 10ක් දුන්නා නම් ලියුම් මහත්තයාත් පුරවනවා. එයා විතරක් නෙමෙයි ඔයත් කරයි. ඒ චීට් එක හම්බෙන්නේ නැහැ. ඒක මගේ අත්ගුණේ. මගුලක් තමයි. මගේ දුවගේ ටැලන්ට් එකට සීට් එක හම්බුනේ. හොඳයි තාත්තේ. පරිස්සමෙන් අංක. පලයන්. ඒ මොකටද ඔයා බොරුවට බැනුම් අහන්නේ? හැමදේම කරේ ඔයා කියලා කියන්න බැරිද? මේ තාත්තගේ ජීවිතේ එකම එක හිණයි තියෙන්නේ. එයාගේ මාංශයෙන් අක්කව කලෙක්ට් කරවන එක. ඉතින් කරපුද? එයාගේ තාත්ත දැක්කහම මට ඉරිසියා හිතෙනවා. ඇයි? එයා ඔයාට ආදරේ නිසා. ඔයාටත්. මාස්ටර් මගේ අක්කත් ළඟද මේ තින් දිසාපති. ඔයාගේ අක්කට කියලා අපේ ෆයිටර්ලා ඔක්කොන්ටම ෆ්ලැට් එකක් අරන් දෙන්න ඕන හොඳේ? ඇයි එකක් දෙන්නකෝ දෙකක්. අපේ හීරෝ. Congratulations blockbuster Brahmaji sir. ලැබුණු සම්මාන ගැන ඔබට මොකද හිතෙන්නේ? ගොඩක් සතුටුයි. මට ගොඩක් අය මඩ ගැහුවා. මේ මඩ ගහපු ඔක්කොම ඉන්ටර්නෙට් සයිට් වලත් ගියා. නමුත් අන්තිමට ගහපු ෆිල්ම් එකෙන් වාර්තාවක් තිබ්බා. හැමෝගෙම කටවල් වැවුණා. හොඳම නළුවට මේ සම්මානේ දෙවඟන මට ලැබුණා. ඕක හම්බුනේ මම හින්දා. මොකද කිව්වේ? ආ ඔයා හින්දා. අන්න හරි මීටරේ. ඒකට මට ගොඩක් අය උදව් කළා. මගේ පිටිපස්සෙන් හැමතිස්සෙම හිටියේ පාතාලම් බාබා. හා? පාතාලම් බාබාද? ඔව්. එයා අතට ගැහුවොත් අතේ තියෙන රේඛාවලුත් වෙනස් වෙනවා. ඔළුවට ගැහුවොත් මුළු ජීවිතේම වෙනස් වෙනවා. හැබැයි මගේ මුළු ඇඟටම එයා ගැහුවා. එනිසා ගිලෙමින් තිබුණු මගේ ජීවිතේ ගිලිලම ගියා. ජය පාතාලම් බාබා. ජීවිතේම පෙර දිලා මමයි කර දෙන්නේ උඹට. බලන්නකො බලන්න. මුගේ අම්මත් හොඳයි. මුගේ තාත්තත් හොඳයි. තවත් වැඩගත් කෙනෙක් තමයි. හව්. ඔය කියන්නේ අපි ගැන. මගේ ආච්චි වෙන මුනි අම්මා. උඹේ ආච්චි? ඔව්. ඉතන ෆිල්ම් එකක රඟපාන්න ලැබෙන්න කියලා සතිය දවස් හතේ එක වේලක් විතරක් බත් කාලා අනිත් වේල් දෙකේ කිරි පළතුරුයි කෑවා. දත් නැති ආච්චි පළතුරු කන්නතු පරාට කන්න දයකෝ. මුගේ ආච්චි හොඳයි. ආච්චිගේ ආච්චි හොඳයි. මේ ෆිල්ම් එක මෙච්චර ජනප්‍රිය වුණේ මේක ඇක්ෂන් ෆිල්ම් එකක් නිසා. ඉතින් ඒ ගෞරවේ හිමි වෙන්න ඕනේ. චිත්‍රපටයේ සටන් අන්තර්ශක ඩේන්ජර් ඩේවිඩ් මාස්ටර් නේද? දැන් දීපල්ලක උත්තර. ඩේන්ජර් ඩේවිඩ්ගේ මගුල තමයි. ඒ වෙනකන් කන්න විතරයි හිතන්නේ. සටන් ටික රචනා කළේ ඔක්කොම මම. प्रसिद्ध බෲස්ලී ඔයා මේ කෙල්ලට හොඳ දඬුවමක් දෙන්න ඕන ආයි නොකරන්න බලන් ඉඳපන්කෝ කෙල්ලෙක් කියලා බලන්න බං කන පැලෙන්න දෙකට රියා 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 කියන්නේ කවුද රියා කොහෙද ඉන්නේ වෝ සුපර් කොප් සස් අනේ සමිගාසනයි රියා කොහෙද රියා When you gotta keep me away from more keep it don't bring it down what you waiting for baby girl let me tell you this you broke my dere mata nanaka vishwas karanne man oyage loku rasike oyage police kara kikka mata esi netha ona nida gana puluwa man kiwe me bay netha nida gana puluwa sir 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 karadara karanne epa yata sir sir mata hari penna deyak thiyena e oyage charithe upayogi karagena api super cop kiya game ekak heduwa මොකද්ද කිව්වේ ස්පයිඩර්මෑන් සුපර්මෑන් වගේ මේ ගේම් එකේ වීරයෝ ඔයා තමයි. ඔයාට මේ ගේම් එක ලොන්ච් කරන්න ආරාධනා කරන්න ඕනේ කියලා හිත හිතින්නකොටම කොහොමද මෙහාට එකපාරට කනට දෙකක් දීලා යන්න. එයා කිව්වේ අහලා යන්න කියලා. ඔයා මගේ ෆොටෝ එකක් Facebook එකේ දාලා තිබ්බනේ. ඒ අයිඩියා එක කොහොමද ආවේ? අයිඩියා නම්මනවද? ඒක හරිම ලේසියෙන් හිතට එනවා. ඒත් ඒ ඉරියව් ලේසියෙන් දකින්න හම්බ වෙනවද? ලැබෙන්නේ නැහැ. ඒකයි අප්ලෝඩ් කරන්නේ. අම්මෝ මේක පොලිස් කාර දෙක මොනවා වෙයිද? ඔහෝ ඔයාගේ දක්ෂතා දැකලා ජේෂ්ඨ කොස්තාපල් වරේට හොඳටම තරහ ගිහිනා වගේ. ඔයා ඒව ගණන් ගන්නවද? ආ මං කොස්තාපල් කෙනෙක් මට දැනේ තේරුනේ මෙයාගේ මීටරේ. මෙයා මට තියෙන ප්‍රශ්නෙට උත්තරේ දුන්නා වගේ. එනිවේ අපි සතියකින් මේ ගේම් එක රිලීස් කරනවා. ඔයා එදාට එන්න ඕනේ. අනිවා මට එතක සෙල්ෆි එකක් ගන්න පුළුවන්ද? යා යා එබං අපි මෙහෙට ආව යාට ගහන්න කියලා හිතාගෙන. ඒත් ඇයි බං අපි මේ කටපියක් යන්නේ? ඒකට කියන්නේ ගෑනු මායන්. ඔව් කෙල්ලන්ට ඒව මායන් තමයි. උඹට එහෙම දෙයක තේරුනේ? කියන්න රවි සර් ග්‍රෑන්ඩ් ප්ලේස් වල කේස් එකකට ත්‍රස්තවාදීන්ගේ සම්බන්ධයක් නැහැ. ඒක පිටිපස්සේ තියෙන වෙන කොමන්ත්‍රණයක්. මං ගාව සාක්ෂිත් තියෙනවා. රවි මේ වගේ දේවල් ෆෝන් එකෙන් කියන්න එපා. දැන් ඔයා කොහෙද ඉන්නේ? සකේන්ද්‍රබාද් වල සර්. ඉක්මනට අල්වාල් වල චර්ච් එකට එන්න. සර් කියන්න රවි සර් මේක පිටිපස්සේ ඉන්නේ දීපක් රාජ්.
එවිඩන්ස් කොහෙද? සෝරි රවි. මන් දකින්න විදියට පොලිස් දෙපාර්තමේන්තුවේ අධීර තුනක් තියෙනවා. පළවෙනි එක කෝපය, තරුණලේ. දෙවෙනි එක සංසුන්කම, ආඩුවේ ඉඳීම. තුන්වෙනි එක ලැජ්ජ නැතිකම. කිසි දෙයකට ලැජ්ජ වෙන්න හොඳ නැහැ. මන් නම් ඉන්නේ තින් තුන්වෙනි අධිය. මන් දන්න විදියට නම් සර් පොලිස් දෙපාර්තමේන්තුව කියලා කියන්නේ අපරාධකාරයන්ට දඬුවම් කරන අපේ රටේ තියෙන කීර්තිමත් ආයතන වලින් එකක් සර්. ඔයා මට මෙහෙට එන්න කියනකොට මට සැක හිතුණා. ඒ නිසා මම සාක්ෂි ගෙනාවේ නැහැ. ආ? මෙයාගේ හැම ඇත්තක්ම ලේත් එක්කම එළියට එයි. ඊට පස්සේ බලාගමුකෝ. මෙයාව ගෙනියන්න. පොඩක් ඉන්න. මම වැඩ වගේ එකට දුර යනවා. එන්න දවස් 10ක් විතර ඇයි කියලා තාතර මැසේජ් එකක් යවමු. එහෙම හොඳයිනේ. මාතාන් මේ පාඩුව ගොඩක් බරපතලයි. කාටවත් දැනෙන්නේ නැති වෙන බලා ගන්න. ඒක ඔයාට බා. මගේ පස්සෙන් එන්නයි ෆොටෝ ගහන්නයි. මොකක්ද දන්නේ මෙච්චර උමනාව. මොනවා වුණත් ෆෑන්ස්ලා දෙන්න කික් එක නම් පට්ට. ඒකේ උඹේ රසිකෙක් නේ උඹේ නිලැඳුමේ රසිකේ. උඹ පොලිසිය නෙමෙයි කියපන්කෝ. ඊට පස්සේ ඒකේ උඹටත් වඩා ප්‍රසිද්ධ. කට වහපන්. ෆෑන්ස්ලා කවදාකවත් වෙනස් වෙන්නේ නැහැ. ඕකේ. ඒකයි ඇත්ත. ආ මෙන්න කෙල්ල කෝල් කරන්න. හෙලෝ කොහමද? හයි සර් කොහෙද ඉන්නේ? ෂූටින් එකේ ඉන්නේ. ෂූටින් එකක? ආයි මීන් ෂූට් අවුට්. ෂූට් අවුට්. ඔව් ෂූට් අවුට් එකේ. මාතෙන්නද? ඔයාගේ වැඩ කැලිටක සජීවීව දකින්න පුළුවන්. ඩිරෙක්ටර් කැමති වෙන එකක් නෑ. ඩිරෙක්ටර් කියවේ? ආ මං කිව්වේ මේ. ඕ සාමාන්‍ය පොලිස් අධිකාරියද? ආ ඔයාට නියමටම තේරෙනවා. මේකයි සර් මට ඔයත් එක්ක ටිකක් කතා කරන්න ඕන. මටත් ඔයත් එක්ක වැදගත් දේවල් ටිකක් කතා කරන්න තියෙනවා. ඕකේ ග්‍රේට්. ගාන්ධි හොටෙල් එකට එන්න පුළුවන්ද? පැක් අප් කරපුව ගමන් ඉක්මනට එන්න. පැක් අප් කියවේ? ආ මං කිව්වේ ලොක් අප්. අපරාධකාරෝ ටික ඉක්මනට කූඩුවට දාලා එන්න. Okay okay super thank you bye bye Bruce Lee ah tennada umba mokotada babaji ilanga film ekedi ara david way uge team ekai ayin karanna one e mokada eyala katha karanne athin payinne babaji man ehema kaloth mawath ayin karana utang inna babaji meka ahanna ko api un ayin kala dammama un okkom paarata wetenawa un okkoma anath wela indi motor rally sariye blockbuster babaji hey pallayata ganin ban hey david kohida umba jay weva paatalam baba नीति विरोधी अल्कोहल नदी करने का मंदन माध्यवेदी को ඔයා මේ පරීක්ෂණ කරන විදිය ගැන මම ෆොටෝස් ටිකක් කරගන්න. පිස්සු කරන්න එපා ඒක අමාරු වැඩක්. අනේ ප්ලීස් ප්ලීස් ප්ලීස්. ඊළඟ නිදාගන්න ප්‍රශ්නයක් වෙයි මට. සම්බන්ධ කරගන්නකෝ. අනේ ප්ලීස් ප්ලීස් ප්ලීස්. ෂුවර්. එයි ඇත්ත කියපන්. ෂේ. මොකද ඇත්තද? මගේ යාළුවට ලොකු ලෙඩක් තියෙනවා. ඩොක්ටර් කෙනෙක්ට පෙන්වෙන්නේ නැද්ද? ලොකු මේක තමයි එයාගේ කෙල්ල දොස්තරවරු ගැන පිස්සුවෙන් ඉන්නේ. මාරයිනේ ඉතින්. මගේ යාළුවා කලාකරුවෙක්. දවසක් යා දොස්තර කෙනෙක් වගේ ඇඳගෙන හොඳ රඟපෑමක් කරා. අර කෙල්ල ඒක දැකලා මෙයා දොස්තර කෙනෙක් කියලා හිතුවේ. මෙයාත් ඉතින් එයාත් එක්ක දිගටම ආදරේ කරා. මෙයාගේ ඇත්ත తත්වයේ කියලා ඒ කෙල්ලගේ කැමැත්ත ගන්න එකද හොඳ? නැත්තම් රියැක්ෂන් එක කොච්චර දරුණු වුණත් ඇත්ත කියලා දාන එකද හොඳ? එහෙම නැත්තම් කොටසින් කොටසයට ඇත්ත පැහැදිලි කරලා දෙන එකද හොඳ? නැත්තම් ඔය මං කියපු එකක්වත් කරන්න නැතුව එයාට ඇත්ත හංගගෙන ඉන්න එකද හොඳ? කෙලින්ම කිව්වොත් යාළුකම නැති වෙයි කියලා පොඩි සැකියකුත් තියෙනවා. අනිත්ක යාට වංචා කරපු නිසා වෛර කරයිද කියලා පොඩි සැකියක් තියෙනවා. අනිත්ක කරන්න පුළුවන් ලොකුම වංචාවක් කරාට පස්සේ ආයේ මූණ බලයිද කියලා පොඩි සැකියකුත් තියෙනවා. කෙටියෙන් කිව්වොත් පොඩ පොඩ කිව්වොත් කොටසින් කොටස කිව්වොත් දැනගත්තු දවසක සෙරප්පු පාර කන්න වෙනවා. හැඩ කළා රවුම් කළා ඔයත් නියම උත්තරයක් දුන්නේ. එකෙක්වත් මෙතන කියන්න ආව එක කිව්වේ. මොනවා කියන්නද බං? ඒකේ වතල්ලා කොහමද පාඩු ඉන්නේ? හරියටම කිව්වා උඹ. මොකද්ද කිව්වේ? ඔය ඇත්ත කියන්න ඕනේ නෑ බං. ඕ බතකට කියන්නේ ඒකෙ මොකද ඇත්ත ඔක්කොම දැනගෙන මට කැලවල දානකම් ඉන්න කියලාද? ඒකද ඕනේ? උදේ භූමි කොමස සර් අන්දේ වගේ නේද? ඔව් සර් අපි ටිකක් අද වැනුවා. දැන් ගිහලා නිදාගනින්න. වෙන වැඩක් කරන්නත් නැහැ නේද ඉතින් තොපිලට. බයි මචං. සර් සර් සර්. අයි මොකෝ. කාරේ කොහෙරි දාලා යන වම් පැත්තේ වැලුම් පුම්බනවා. දකුණේ ස්පීඩ් එකවත් බලන්නේ. Thank you බං. ඕ වවින නෝන්ටිය නේද දැන් මේ. ඒ නිසා මං ඌට ඒ වැඩේ දුන්නේ. කොහමද ඌ දැන් යන්නේ පොලිසිය ඉන්න පාරේ. प्लीज पिंबीन सर
මේක හැමෝම කටේ ගහනවා මම් බිබින්න මීඩියාගේ හැමෝම බලන් ඉන්නවා ඒ නිසා මේක කරුණාකරලා පිඹින්න මේක රස බලන්න ඕනේ නැහැ කරුණාකරලා මේක හයියෙන් පිඹින්න සර් ඔවා සෙට් එකේදී වගේ හොඳට නගපානවා නියමයි කීයද 90යි තව 10ක් ගෙවුණා සෙන්චරි අපරාධ මිස් හෙට උසාවියට ඇවිල්ලා වාහනේ අරගෙන යන ක්‍රිමිනල් එකට කතා කරන්න ඕනේ නැහැ එනවා යන්න මුන් තමම ආව උකලේ ජය වේවා පාතාල බාබා සස් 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 එයානම් අහුණා අපිටත් පිඹින්න ඕනේ ඔයාලම කොට අනේ අනේ සර් එහෙම ගන්න බසල් විතර එන්නකො අපරාධ පොඩි මම් බිබින්න 150යි නියමයි සස් මම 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 කීයද සස් නියමයි සස් සස් මම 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 සිය දෙසිය තුන් සිය මීටරේ කැඩුනා යේ යේ එහෙම හොඳයිනේ කරගෙන පලයන් හෙලෝ හෙලෝ ඔයා කොහෙද ඉන්නේ සර් ඔයා කොහෙද ඉන්නේ මොකද ඔයා රහසින් කතා කරන්නේ ඔයා යෝම කතා කරන්නේ ලයිබ්‍රරි ඉන්නේ මං ඉන්නේ මත්පැන් හදන තැනට එහෙම මොකද කරන්නේ මායි මගේ අලුවේ මාර්ගයේ මක් දිලා නීති විරෝධී මත්පැන් හදන තැනක් හොයාගත්තා Mitchell 35A phase 2 okay address එක ඔයා මෙහෙට આવොත් බඩුත් එක්කම හොරවල ගන්න පුළුවන් ඉක්මනට ඔතනින් යන්න ඔතනින් එපා ඔයා මෙහාට එන්නකෝ කවුරු හරි දැක්කොත් එහෙම shit කවුද අපිව දැක්කා හලෝ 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 ඇයි අපිව දැක්ක කියලා බොරු කිව්වේ එතකොට ඉක්මනට එනවනේ කෙල්ල කොහෙද කෙල්ලද කියපන් කෙල්ල කොහෙද කවුද තමුසේ ඒකෙන් වැඩ නැනේ කෙල්ල කොහෙද කියපන් කවුද කියපන් උඹ පොලිස් පොලිස්ද යුනිෆෝම් එකේ නොහිටියට පොලිසියනේ සූදානමි මේ ආවා කියන්නේ අපරාධකාරයෝ සේරම හිරගෙදර නිදි කරනවා කියන එක ඒක හදන්නේ මාව නිදි කරවන්නද කොහෙද එයි මුංග මරලා දාපල්ලා चैनल लेकर कथा का एक मिनट में देखने के आने पुलिस स्टेशन सर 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 मामा यहाँ टेने के लिए कॉल करे वागे निलंधारी तानिया में सेरम बला करता अपने निलंधारी एक आउट अरे नहीं हेलो मास्टर मुकोमे यूनिफॉर्म में कंदला नेतु मंग हेलुएंग है ना द मम्मा रामजी माधापुर वाले सीआई अने निका इन्ना मम्मा रामजी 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 वासगमत रामजी तवत्रांगो पानवाने गलनो ये बोल रहे हो अम्मा गाय मैं मास्टर ने मेनी वो कोई पुलिस ही तो बैठ कराने मुन्ने बलकाय द विशेष बलकाय द परीक्षण डिपार्टमेंट जो राज पुलिस ही द අපරාධයක් මගේ ඇස් දෙකෙන් දැක්කම සාමාන්‍ය වැසියෙක්ද අපරාධකාරයෙක්ද පොදු දෙයක්ද පෞද්ගලික දෙයක්ද කියලා මට අදාළත් නැහැ මට කියන්න හලෝ මාස්ටර් වැඩකද ඉන්නේ ඔව් මං ෂූටින් එකක ඔයාගේ තාත්තා තව ළමෙක් ඉන්නවද ජීජී මගේ තාත්තා එල කොල්ලෙක් එතකොට අම්මා ලුණු වගේ විශ්වාසතර තවත් නමක් එහෙනම් කොහොමද මාස්ටර් මෙහෙම වෙන්නේ කොහොමද මාස්ටර් අවසර බොන ගමන් කතා කරමු මේක මාර ලොකු ප්‍රශ්නයක් හරි එහෙනම් වේලාසනින් වරෙන් හරි මාස්ටර් බයි अरे सीआई खारे मीडिया वाले बोरु के लिए बोरु ने वीरेक के नाम दूँ वैडो यहाँ के लकुम यहाँ के वो ऐन्ना सर ई बे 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 अपना अधिकारो पैनगनी उमा की मुन्ने देख को मर ता वैड दीनो ने करन ओ एक ये ना राज पुलिस है द समटाइम्स वो यहाँ वैड कराने प्रसिद्धि बलागे नेवे नहीं द She made me fall. Tell me why you gotta keep me away from all. Keep it on, bring it on. What you waiting for, baby girl? Let me tell you this: you broke my heart. She made me fall. Tell me why you gotta keep me away from all. Keep it on, bring it on. What you waiting for, baby girl? Let me tell you this: you broke my heart. Yari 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 anuve. What's the story? Yari yari yari.
సన్ని సన్ని మార్నింగ్లా నువ్వే పన్ని తీసల్లే మనసును తడిపే మధ్యాహ్నం నువ్వే నా నెక్లెస్ తోడు సాయంత్రం నా పెన్నెల రాత్రి ఏకాంతం నడి నిద్ర తడిపే సంగీతం నువ్వే నువ్వే అట్టప్పుడు ఇప్పుడు ఎప్పుడు చూడు నన్ను నీవుంటావు చుట్టూ రంగులు మారే పగలు రే నువ్వై కనిపిస్తావు అట్టప్పుడు ఇప్పుడు ఎప్పుడు చూడు నన్ను నీవుంటావు చుట్టూ రంగులు మారే పగలు రే నువ్వై కనిపిస్తావు You gotta keep me away from all. Keep it on, bring it on. What you waiting for, baby girl? Let me tell you this: you broke my heart. සියලුම නීති විරෝධී ව්‍යාපාර නවත්තලා දානවා. ඒවා පිටිපස්සේ මොන බලවතා හිටියත් මට ඒ වයින් වැඩක් නැහැ. ඒ මිනිස්සුන්ව මම උසාවිය යවලා හිරේ දාලා තමයි නතර කරන්නේ. මම මේ කේස් එක අතට ගත්තොත් කිසිම කෙනෙක් අතාරින්නේ නැහැ. අයියෝ සර් මං ඔවා බොරුවට කිව්වේ. මං ඔයාගේ හොර්තල් බල්ලෙක් නේ. අර මීඩියා කාර්යය මගේ ඉස්සරහ පිටේ මයික් අරගෙන ඇවිල්ලා මගේ හිත බින්දා. මං හිතලා කිව්වා නෙමෙයි. කවුද කියපන් ඉන්නේ? බයි බයි බයි. තව සතියක් දෙන්න මම අල්ල දෙන්න සර්. 1 වීක් මොකටද යකෝ ඒකට? 1 වීක් මොකටද? ඉපා ग्रैंड पैलेस सीधी एक किसी में संबंध या नया केला अल जिहाद ने का प्रकाश एक दीला मिनिया नारक नाटे नियम बेला उठा आवे एक केस के हैंडल करने जूर सबावे पत कर लती ने राम गोपाल व मातान मेक मगे लाइफ एक संबंध दे अक की अज्ञात कमक ने हरे केना व होया आगे ने उस आवे साली वेट करने ए राम जी एक मंड फैक्ट्री कर गाप केना व होया गन नेतांग एम अम्मा රවීගෙන් මැසේජ් එක ඇවිල්ලා දැන් සතියක් වෙනවා. එයා කොහේ හිටියත් දවසකට සැරයක්වත් මට කෝල් කරනවා මම. මොකද දන්නේ මොනව එන්නද මාමේ? පොලිසියට කොච්චර සීක්‍රට් ඔපරේෂන්ස් තියනවද? හිතන්න එපා. ඔව් මාමේ. මේ දවස්වල බෲස්ලි පොලිසිය తీර ප්‍රශ්න හැම එකක් ගැනම දන්නවා. ඕනනම් හොයාගත හැකි. මං හරි නේද? දුක් වෙන්න එපා. සර් ඔයා මගේ ගෙදර ඔයා නිසා තමයි අපේ කම්පැනි එක දියුණු වුනේ මම හිතුවේ නෑ ඔයා මෙච්චර ගෞරවයක් දෙනේ කියලා සෝරි සර් රාමචන්ද්‍ර මහත්තයා අපි වල ගෙදර ආවේ විශේෂ කාරණාවක් කියන්නේ රාහුල් ඔයා මියව දන්නවනේ වාඩි වෙන්න Thank you uncle මට ඉන්නේ එක පුතයි ඒ තමයි රාහුල් හාවඩ් වල MBA කරලා ඉන්නේ අපි යාට කෙනෙක් බලබල හිටියේ එතකොට තමයි ඔයාගේ බොස් කිව්වේ ලේලිය ගේන්නේ අපේ තත්ත්ව උසස් කරගන්න නෙමෙයි අපිට දුවෙක් නැති නිසා දුවෙක් කරගන්නයි ඕනේ ඒ කතාවට මට ගොඩක් ආස හිතුණා එදා උත්සවයේදී ඔයාගේ දුව දැකලා රාහුල් යෝජනා කළා මං හිතනවා එයා මෙයාට ගොඩක් ගැලපෙනවා කියලා
ඔයා කැමති වුණොත් අපිට ගොඩාක් සතුටුයි. මම මොනවා කියන්නද සර්? මේක හිණියක්ද ඇත්තද කියලා හිතා ගන්න බෑ. දුවේ කාව්‍ය මේක ඔයාගේ ජීවිතය සම්බන්ධ කාරණයක්. කවුරුවත් ඔයාට බලපෑම් කරන්නේ නෑ. ඔයා කැමති නම් කැමති කියන්න. කියන්න දුවේ. දුව කියනවා නම් ඉතින් ඊට වඩා මොනවද? එතකොට අර ඊලන්දාරියා කවුද? එයා අපේ පුතා සර්. ආ. එයා මොනවද කරන්නේ? ෆිල්ම් හදන තැනක වැඩ කරන්නේ. ආ. සෝරි පුතේ. මම ෆිල්ම් නම් බලන්නේ. බැලුවත් පේන්නේ නෑ සර්. එයා ඩුප්ලිකේට්. ආ. ඩුප්ලිකේට් නෙමෙයි ස්ටන්ට් මෑන්. දෙකම එකයිනේ. ඒ කියන්නේ රිස්ක් එකක් අරගන්න හැබැයිම වීරයා. තෑන්ක්ස් මෑම්. ඔයාට වගේ හැමෝටම දැනුම නෑ. හා? රාමචන්ද්‍රන් මහත්තයා. දුවගේ එක්සෑම් ඉවරනාට පස්සේ අපි විවාහ ගැන කතා කරමු. හොඳයි සර්. සර් නෙමෙයි. मसीना के लिए कथा कर मुलु गम्मा में भी लानी हाँ आधे वाला ढोंग तो न्यूज़ से करती है ना रामचंद्रन महत्ता ही माय मसीना लेवें दे अन्य देखा नहीं था सभापति तुम्हारे में भी ला ये आगे पुताट मगे दुआ बंद मुद्दे की लाहन हुआ कोह मत मगे बाले जाने सीया गाला मैं ते उस कापके स्वागत बड़े दिन किए वरने वितरने पुलवां लंगे दिन अतः पैक का डागने वारे इनको दुए वो आगे महात्या के मालीर लट्ठ होदन रसा वकारी होयला देंडे के लिए कोमर जीवत तेन्ने ते कार्तिक कोहमद ඔයා කැමතිද? ඒ කියන්නේ ඔයා දැක්කේ නැද්ද? ඔයා දැක්කනේ. එයා නිකන් ජූනියර් බෲස්ලි වගේ. නියමයි. ඔව් ඔව්. නියමෙටම නියමයි. හරි. මට කෙනෙක් ඔයා තේරුව වගේ ඔයාට කෙනෙක් මම තෝරන්න. ඔයාට කිසිම chance එකක් නැහැ. එයා හොයාගෙන ඉවරයි. මොකද්ද? ඒක තමයි ඇත්ත. එහෙම දෙයක් නැහැ අක්කේ. ආහහහ. ඔයා ඇඹරණ හැටි එන්නම් පේන්නේ වැඩි දුරට ගිහිල්ලා කියලා. රාමයා මාර්ගලිට වටේ කැරගෙන අම්බෝ. අනේ ඒකෙල්ල මට අඳුරලා දෙන්නකෝ please. ඔයාට අඳුරලා දෙන්න කලින් මට ප්‍රශ්න ටිකක් තියෙනවා විසඳ ගන්න. මොනවද තියෙන ප්‍රශ්න? මම මේ දවස් ටික හෙන අවුලකින් හිටි වාට මේ කියනකම්. ඊතර නිතරම වද දෙනවා නිින්ද යන්නෙත් නෑ. හිතා ගන්න බෑ. මොකද කාරණාව කියලා කියන්නේ? මුකුත් නෑනේ. මේ පොලිස් රස්සාව මට හරියන්නේ නෑ. ඒ නිසා මම තීරණයක් ගත්ත රිසයින් වෙන්න. රිසයින් වෙන්න? රිසයින් වුණා ඩේජ් ඩේවිඩ් සර්ට එකතු වෙලා වැඩ කරන්න හිතෙනවා. එයාත් එක්ක එකතු වෙලා රිස්කි වැඩ ටිකක් කරලා සල්ලි හොයා ගන්න ඕනේ. දවසක ආදායම 2800 1200 විදුරුව බින්දම 1500ක් හම්බෙනවා පැන්නම වැටෙනවා 1800යි දෙගුණයක් හම්බෙනවා හැම පස්සේ වැඩ කරොත් එහෙම හැම වර්ගෙම කෑමක් හම්බෙනවා බිස්කට් තේ කෝපි සීනි බනිස් කිඹුලා බනිස් ඒ මොකද උනේ තව මොනව වෙන්නද ඔයාලා ඉන්නේ නිසා අපි සතුටින් නිදාගත්තා දැන් ඔයා හදනේ අපේ නිින්ද නැති කරන්නද ඔයාට නිින්ද යන්න තමයි නිදිබිත්තියක් අරන් දෙන්න ඒක ඔයාම තියාගන්න මම ඔයා වෙනුවෙන් ගේම් එකක් හදද්දි ඔයා හදනේ රසාවෙන් අයින් වෙන්නද අප විතර විච සමාජය හදන්න අප පිළිතුරක් විදිහට මම ඔයාගෙන හිතන්නේ එහෙම හිතපු මට ඒව මෙහෙම කරන්නේ ડિප්‍රෙෂන් නෝනේ උඹ අඩර කොටිද ඔයාට ડિප්‍රෙෂන් නම් ඔයා ડોක්ටර් කෙනෙක් හම්බෙන්න හැබැයි ඔයා රසාවෙන් එහෙම අයින් නෑ නෑ හරි හරි මං අයින් වෙන්නේ නෑ මං අයින් වෙන්නේ නෑ ඔකේ ප්‍රොමිස් මම රිටයර් වෙනකම් මේ රසයෙන් අයින් වෙන්නේ නැහැ. හරිනේ? ඔව්. ඔයා දන්නවද? මගේ හිතේ ලොකු හිණයක් තිබ්බ පොලිස් බයික් එකක් පදින්න. ඔයාට පදින්න ආස හිතිච්ච ගමන් මට කෝල් එකක් දෙන්න. ඔයා ජොබ් එකෙන් අයින් වෙනවා කිව්වම මට ගොඩක් බය හිතෙනවා. ඔයාගේ රියැක්ෂන් දැකලා මං අම්බානක බය වුණා. ආයි එහෙම ඒ වගේ දෙයක් කිව්වත්? අපෝ හිතන්නේවත් නැහැ. හරිනේ? හරි. ඈ? ස්ටොප්. ආහා නියමෙට ගැලපෙනවා උඹට ඕක විතරනේ අඩු වෙලා තිබ්බේ ලැජ්ජ නැද්ද බම් පිටිපස්සෙන් යන්න කවුද මහත්තයෝ ඔයා මං හිතුවේ තාත්තා විතරයි අමතක කියලා උඹට තෙලිඟුත් අමතකද අංකල් ඔයාලට වැරදිලක් වෙලා තියෙන්නේ මියා පොලිස් ඔෆිස කෙනෙක් පොලිස් ඔෆිස කෙනෙක් ඔව් වාට එහෙමද කිව්වේ මූලඟ ඔය වගේ උඩරේ වැටි තව ගොඩක් තියෙනවද වේ මොනවද ඔය කියවන්නේ කඩවහන මොකද උඹ රඟපාන්නේ දන්නවද මං කවුද කියලා මොකද අපිට වද දෙන්නේ ඉත බම් මං උඹට කියලා දෙන්න මැඩම්ට කරදර කරන්න නැද වේ කඩුණත් තමසිකේ ඇට කඩු යනවා යන්න මෙතනින් යනවා ඉතින් යනවා මැඩම් ඔයා යා යano yano දන්නවද මට හැමදේම තේරුණා මොනවද වට තේරුණේ එයාටත් ඔයා වගේම පුතෙක් ඉන්නේ ඇති ඔයත් එක්ක ඉන්නේගේ වාසිය තමයි හැමදේම ඉක්මනට තේරුම් ගන්නවා පැහැදිලි කරන්න දෙයක් නැහැ ඕක ඉක්මනට හදනවා වයි වෙලාව යනවා එයි එයි කොහෙද බෲස්ලි කාර්යයා ගියේ ඕකට එන ගමන් කිව්වා දැන් දැන් කතා කරන්නේ ආ උගේ ගැන කතා කරද්දී උගේ තාත්තා කතා කරනවා हेलो अंकल है बंगे लुओ मटा अंकल की आने पागल मटे की पारा क्यों आद शूटिंग द ओ शूटिंग सर अपे का इन्नो आद हाँ ओ इन्नो आ पोटक फोन ने के देन मिच्छरिक मटा होने को हमारे ब्रूसली कंबे के गटे घाला उड़ा इन्ने बाई नटी का क्विला आया ही सॉरी हने मुँह खाली मगे मग घाला वागे गिहिल लम्बा बाले मुको देना मत अतराब्बी वो काउ
එක කියනවා පොලිසිය වැඩ කරනවා කියලා. අනික යුනිෆෝම් එක ඇඳගෙන ඩියුටි කරන්න ආවද? අනික රවුලෙකුත් ආවා. කලිනුත් එකෙක් කැවිලා රවුලෙන් ඇද්දා. දැන් තමුසෙත් ඇද්දා. මොන මගුලක් වෙලාද ඔයි? මොන වෙලාද? ඒ ඒ ඒ කවුදරු? ගිල්ල අල්ලපන්. බලය අල්ල. ඉතිලා ඉන්නේ කී. මුන් කොහෙද මාව තම්බන්නේ? ඉඳ පල්ල කොඹලට මම මලමිනි ඇදලා විතරක් මදි. බොඩි ලැන්ග්වේජ් එකක් තියෙන්න ඕන. පොඩ්ඩක් ඇඟතරම් කරපන් කොබ මොකද්ද මේ? अरे ऐसा पुलिस कार्य एक द अपराधी मंगूटे गए हुए आ आ आ ये डेविड हिम अंकल मीहर का वगे मटा आये अंकल किए ना द को कोल्ला मामे ऐसा टम है मे आ किए ना आ मितना नहीं द ऐसा टम या मे किया ने तमसे मटा किवे बोरु मन दान्ना हो मितना नहीं किया ला हाँ आ मिन्ना वा ताते ओ यामु को तभी शूटिंग मुकद्दे वेन्ने के लबाला न ගෙදර එනකොට කීය වෙයිද මොකටත් වෙලා තියෙන්නේ ආ නෑ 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 මුකුත් නෑ ඒ කියන්නේ මේ ඩයිනෝසෝර් ගාව ඉන්න මගේ පුතා වගේ තව එකෙක් ඉන්නවා ආ ගුඩ් මෝර්නින් සර් කොහෙද ඔයා ඉන්නේ ෂොපින් කරන්න ආවා සර් ෆැක්ටරි එක අල්ලපු එකව හොයාගන්න නැතුව තමුසෙ රෙදි කඩ ගන්න යනවද බඩම මොඩෙක් හැම පොලිස් ස්ථානයකම මේ ගැන රහසින් විමර්ශනය කරනවා සර් හැබැයි තාම හිතා ගන්න බෑ ඌ කවුද මොන මගුලකට ආවද කියලා මං හිතන්නේ රහස් පොලිසියෙක් සර් girlfriend what a girlfriend kenek mage girlfriend nemei sir ara kollage girlfriend eh gahagena inna mage ay otanta ei hari hari sir eh dagama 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 hamme yantan athi isarade giya सर अभी केला गबड़ाव टारांग आवा मांगे ना अरे ओके सर देंगे ना रे दिन लोग हेलो हेलो ओया कोई दिन मुकुट ओया मुकता करने ओया कोई दिन मामा हवाला वाला गबड़ाव कीने मितने गुड़ा खोरसाल थी ना ओया आवा तोक्को मालगा ना पुलो अयो आवे टकी मिसेरे यार माँ वारग ना ओके देंगे कोई धारे डू मीने हाँ ये तो मैं किया ना वाना यार मगे ऐसे भागना है आरंग आवे इस आमुट को कुछ किया ना तेरे ने हाँ रे वाके फोन के जीपीएस ऑन कर लिया ना सुपर आइडिया एनी साल में पुलिस कार्य करने ओके रिया रिया वाह कोई तो रिया हे कहो तुम पुलिस सर तमसे विलाक करो तमसे तो कोट्टे रहते हो मन इंदी है अन्य एक दिन करनो हे मैं कब पाना पेटिंग हरी बैरी नम मरल हरी सर गाँव टरंग यमु हेलो हेलो नीलधारी एक मिनट ना गुटिका का राजकार्य करा दी तामसे पुलिस से वाला बुरियानी करा दे हरी एटम क्यों हुआ मैडम खाओ दो या रिया माँग एड्रेस का देना एक मिनट काटिए का मैं देना अम्मा पर निदाह से खानने वात ने मैं बुरियानी का फ्रिज जगड़ दान ओके सर सर पुलिस ये मीडिया एक ने उतन टेन वा एक मिनट पुलिस कार है उतनी आइन करना काटवा ताहू इन्ने पा ओके सर मनवा तो करना
ඔය හැමදාම මෙන්න වැඩ ඉවරනට පස්සේ මේ පේනවද හතරපටියම දින හොරසල්ලි ඔළුව විකාර වෙනවා සර් කොයිද නෝන අර පැත්තේ ආ ඔයාගේ වීර වැඩ වලට දැන්ම ප්‍රසිද්ධ වෙලා ඉන්නේ සර් ඔයා මේ දේවල් තනියමද කරන්නේ තව ටිකෙන් මං ගුටි කනවා මම මොනව කරන්නද මගේ වෙලාවට කෝල් එකක් ආවා උන්ගේ වෙලාවට මං ආන්සර් කරා ඒ චාවාරම් පිටිපස්සේ කවුද සර් ඉන්නව ඇත්තේ මීට උඩින් කවුරු ඉන්නද දෙවියෝ තමයි ඉන්නේ බකාටර් බය වෙලා ඉන්නේ සර් ඔයාලා මෙහෙම ලියාගන්න මේ හැමදේම කරේ මෙන්න මෙයා කියලා මේ සල්ලි වලට දැන් මොකද කරන්නේ මුලින්ම මෙයා අත්අඩංගු කොට ගන්න ඕන ඊට පස්සේ උසාවියේ තමයි තීරණය කරන්න ඕනේ කරන්න ඕනේ මේ ඔයා ඔය රහසිගතව කරන සේවාව නතර කරන්න ඔයා කරන හැම දෙයකටම අරයක ලකුණු දා ගන්නවට බැහැ ඒක පැත්තකට දාන්න ඕනේ ඔයාට මොනවා හරි වුණොත් කියලායි මම බය වුණේ මොකද මොකද ඔයාට මොනවා හරි වෙයි කියලා මම බය වුණේ මොකද මොකද ඔයාට මොනවා හරි වෙයි කියලායි බය වුණේ
मुलिए එතකොට උට සද්ද හේවි කාව්‍යා ඉක්මනට එන්න විනාඩි දෙකක් දෙන්න ප්ලීස් ජනතා ප්‍රචණ්ඩත්වයේ හොඳ මාතෘකාවක් කියලා මාමා කිව්වා ඒක හරි අපි දැන් ඒකට කැමති විදිහටද විරුද්ධ විදිහට ලියන්න ඕනේ දෙකෙන් කොහොම ලිව්වත් කමන්නේ ඒත් පොඩ කූල් එකේ ලියන්න කූල් එකේ ඉඳගෙන එළවලු කකා ඉඳපන් කරාටි කුන්ෆු දන්නවා කියලා ඔයා හිතනවද කලෙක්ටර් කෙනෙකුට අවවාද දෙන්න පුළුවන් කියලා අවවාද කරන්න ඉගෙන ගන්න ඕනේ මං කියන්නේ උඹට බයි තාත්තේ ඕල් ද බෙස්ට් ඩුවේ අන්තිම එක්සෑම් එක හොඳට ලියන්න ඕනේ කරන්නකේ තෑන්කියු ගිහිල්ෙන් නම් අම්මේ පරිස්සමෙන් දුවේ බයි ओके ओके सर एना मैं गान बाय මම මේ විදිහට කැලිම් ආවම වාට ෂොක් වුණාද? උඹලා ඉන්නේ මං ගැන දැනගෙනත් මාව හම්බෙන්න නැතුව. මම මෙහෙට ආවේ ඔයාගේ වටිනාකම් පරීක්ෂා කරන්න. ඔයා ගොඩක් අවංක නිලධාරියෙක් විදිහට වැඩ කරා. ගොඩක් අවංකව ආදරෙන් අවුරුදු ගානක්. ඒ ත්‍රාම්බෝපාල් ඔයාත් මිනිස්සෙක් වඩ පවුලක් ඉන්නවා. ඔයාට දුවෙක් ඉන්නවා. කොහෙද ඔයාගේ දුව දැන් ඉන්නේ? නියමරකින්ට ඕන එක. ඒ අහිංසක දුවවත් මේ වගේ දෙයකට ගාව ගන්න උනානේ. මං ඔයාගේ දුවට ඉන්ජෙක්ෂන් එකක් දීලා පොලිසියට අහු වෙන සැලැස්සුවා. ඒක මං කරා කියලා කිසි සාක්ෂියක් නැහැ. හැබැයි ඔයාගේ දුවගේ ඇඟේ ඩ්‍රග්ස් තියෙනවා. වල් පාරයක් කොහෙද මගේ දුව මාදාපුර පොලිස් ස්ටේෂන් ගුඩ් මෝර්නින් සර් ඩ්‍රග්ස් කේස් එකකට කවරිය අතලොන් ගොඩ ගත්තා ඔව් සර් එයාලන්න කූඩුවේ ඉන්නවා හෙලෝ ඔයාගේ දුව ඇතුළේ ඉන්නවද කියලා ලැක්සුණාද මට ඔයාට තර්ජනය කරන්න පුළුවන් ඔය කෙල්ලගේ ජීවිත විනාශ කරලා දැන් මගේ ජීවිතය අනතුරේ තියෙන්නේ ඔයාගේ දුවගේ ජීවිතය ඊටත් වඩා අනතුරේ ඔයාට සිද්ධ වෙනව කෝල් කරන්න මම ඔයාව නඩුවෙන් අයින් කරන්න මගේ දුවට මුකුත් කරන්න Thank you Rambo Pal තව බය භාගකින් ඔයාගේ දුව ගෙදර ඉඳීවි අපි මුකුත් දන්නේ නැහැ සර්. එයාලා බලහත්කාරයෙන්ම අපි මේ කේස් එකට පැටලුවේ. අනේ සර් ප්ලීස් අපිට උදව් කරන්න. ප්ලීස් සර්. ඉන්ස්පෙක්ටර් සර්, යාලා රිලීස් කරන්න. සර්, සර් නීතිය දන්නේ නැද්ද? පැමිණිලා ලියලා ඉවරයි. හෙට මෙයාලා කට්ටිය මුසාවි දානවා සර්. මම පොලිසියට වග කියලා අපදෙනවා. අනිත් ඒවා උසාවිදි බලාගන්න. දැන් හතරක් පහ වෙලා. දුව තාම ආවේ නැහැ. ඒ පෝල් එකක් අරන් බලන්න. ගන්නක මං අම්මේ. ස්විච් ඔෆ්. කරදරයක්ද දන්නේ නැහැ. ආ අන්න අපේ දුව එනවා. ආ කොච්චර බය වෙලාද අපි හිටියේ. කොහමද ඉබාද? හොඳට ලිව්වා. දැන් ඔයා කලෙක්ටර් කෙනෙක් වෙන්න ඉන්නේ. ඇයි මෙච්චර පරක්කු වෙන්නේ? එක්සෑම් එක ඉවර වෙලා යාළුවොත් එක්ක ෆිල්ම් එකක් බලන්න ගියාම මේ. ආ ඔයාට මහන්සිය තියෙන දුවේ ගිහින් විවේක ගන්න. හොඳයි තාත්තේ. ඒයි නගම නානක් ලයිෆ් ලෝ ඔකට කෝරක අක්කර තන කෂ්ටන්තු කලෙක්ට් చేන අදාන් කේතෝ දැන් ඔයා කලෙක්ටර් කෙනෙක් වෙන්න ඉන්නේ. මම දන්නවා කීයටවත් ඔය යාළුවත් එක්ක ෆිල්ම් බලන්න යන්නේ නැහැ කියලා එක්සෑම් එක ගැන අපි කතා නොකරමු. අම්මා මම හැම මොහොතකම හිතේ තියෙන්නේ ඔයා ගැනයි ඔයාගේ අනාගතය ගැනයි. ඔයාට මොනවා රුවත් දෙම අපිට ජීවත් වෙන්න පුළුවන්ද? අයියක් කෙමේ
පොලිසියෙන් අඩුවක් තියදී අයියේ කියන්න බෑ කියලා මං අහලා තිනවා මට මේ ජීවිතේටම කලෙක්ටර් කෙනෙක් වෙන්න බැරි වෙයි ඒ නිසා මම මැරෙන්න තීරණය කළේ මට සමා වෙන්න මල්ලී සර් මෙයා තමයි ලිකර් ෆැක්ටරියටත් ආවේ මෙයාට කෙල්ලන්ට බලහත්කාරයෙන් ඩ්‍රග්ස් එන්නත් කරා කියන සාක්ෂි මෙන්න මේ පෙන් ඩ්‍රයිව් එකේ තියෙනවා සර් මෙච්චර කාලක් මගේ ඔළුව විකාරලා තිබුණේ ඔයා රාජ් පොලිසියෙන් නැත්නම් ඇමරිකානු ඔත්තු සේවයද කියලා ඔයා ටාගට් කරලා මේ වගේ මිෂන් එකක් කරා කියලා කියන්නේ ඔයා අනිවාර්යයෙන්ම බුද්ධි තොරතුරු වංශේ මං ගැන ඔයනක පැත්තකින් තියලා අර කෙල්ලන්ට වැටෙන්න යන නඩුව මෙන්න මේ පාහරයට දාන්න
අද අක්කගේ එන්ගේජ්මන්ට් එක මුළු රෑම කොහෙද මක බෑවිලා හිටියේ තමුසේ මොන මගුලකට ඉබදුනාද මන් දන්නේ ගෙදරටත් නෑ රටටත් නෑ මල්ලි කෙනෙක් විදිහට තමුසේට කිසිම වග් කීමක් නැද්ද මීහරකෝ මොකටද ආවේ ගීතනක නතර වෙන්න එපා මෙච්චර බණින්ද මොබයිල් මාව බදාගත්තේ මොකද දන්නේ Excuse me one second ඔයාට වැටලා තිබ්බ නඩුව අයින් කරා ඔයාගේ ටාගට් එකට යන්න පුළුවන් දැන් එන්ගේජ්මන්ට් එකේ මේ gift එක ඇතිද නැත්නම් තව එකක් ඕනේද මගේ ජීවිතේෙම ලැබුණ ලොකුම තෑග්ග ඔයා Thank you මොකද අක්කේ මේ मगे पुता को मरलावोत वितराय ओहे मगे हस्बैंड विदिर पिलगन्ने මගේ පුතා මෙතන මැරෙන්න ඉන්නවා. තමුසෝතන එන්ගේජ්මන්ට් එකේ සතුරු වෙනවද? එයාට තියෙන්නේ මගේ ලේ. මගේ පුතාව කොහමයිකට දාපේ කාව මරණකම් මට හුස්ම ගන්නවත් බැහැ කියන කවා තේරුම් ගන්න. එන්ගේජ්මන්ට් එක මේ විදිහ නම් වෙන්නේ කොහොමද ඊද? මාර සන්තෝෂයි අක්කේ. ඒක නෙවෙයි මල්ලි. මට තියෙන ප්‍රශ්නේ මේ වෙන දේවල් හින්දා ඔයාට මොනව හරි වෙයි කියලා. ඔගේ ෆැමිලි කියවම මරලා උට පෙන්නන්න ඔලු කරපු වැරද්ද බරපතලකම කොච්චරක්ද කියලා. මගේ හැටි උදන්නේ. මගේ ෆැමිලි එකට කවුරු හරි කඩතර කරන්න આવොත් මම බේරනවා විතරක් නෙමෙයි. එහෙනම් කාට මරණේ වේදනාව හොඳට විඳින්න පුළුවන්. गोल्डन बेग के हेलो मातन सर बाकुल पुलुं अंतरा एक मिनट हैदराबाद उल्टे मुकाद कार वोने के निमे अंबेला में के न कता करो अरे सर मंगेना बाकुल लाल उत्तरु पटना वाले डीसी थी अपे इन होंदा में इनकाउंटर विशेष अपनी मूर्ति में विनी मारो मगे बिजनेस की तरफ निमे मगे जीवित है जीने मगे पुता के जीवित है उड़े कर पे का दुमलु पावल में वर्या कर लानो अबे मत कर दिया करनो मां व्यवस्था दायक से बाहर तेर लाइन नहीं किया किसी में साक्ष्य की तरफ करने तो है पुलिस समझ वैले करना वाकुल के ने मिनी मारु की तरफ निमे पुलिस नीलदारी ओना वैडा किसी में सालकुना करने तो है आवश्यक करने विशेष अक्षय
That's good. එයා මරලා දාන්න කලින් එයාගෙන පොඩි නිරීක්ෂණයක් කරන්න ඕනේ. බාකුල් සර් මේ තමයි යාගේ girlfriend වැඩ කරන ඔෆිස් එක. සර් අන්නරය තමයි යාගේ girlfriend. සර් අන්න පොලිස් කාර්යයත් ආවා. ඇයි මට ඉක්මනට එන්න කිව්වේ? ඔයව සර්ප්‍රයිස් කරන්න එන්න කිව්වේ. එන්න මම පෙන්නන්න. ඇවුනද? කරන්න යන දේක් කියන්නකෝ. මම ලෑස්ති වෙන්නත් ඉබේ. එහෙම කිව්ව සර්ප්‍රයිස් එකක් වෙන්නේ නැහනේ. යංකෝ මම පෙන්නන්න. හරි හරි. කොහෙද මු? සර් අපිට ඌ මගරන්නද කොහෙද? දොරහරියට වහගන්න. Thank you. මට තේරුණා ඔයාගේ සර්ප්‍රයිස් එක ගැන. ෂුව එකට මොකක් කරන්නේ නීති විරෝධී වැඩක් කල්ලාන්න වෙන්නේ නැති. ඒ මේ මගේ ගෙදර. Sorry. මගේ නෑදේ ඔක්කොම ලැස්සෙලා ඉන්නේ. මොකක් කර ෆන්ක්ෂන් එකක්ද? Yes. Hi everyone. Hi. This is Karthik. නගරයට මින අමංකම පොලිස් නිලධාරියා. ඒ වගේම අපරාධකරුවන්ට නිින්දක් නොදෙන එකම කෙනා. නියමයිනේ. Karthik. ඔයාගේ නිර්භීතකම, කැපවීම, ඒ වගේම උත්සාහවන්තකමට මම ගොඩක් කැමතියි. ඒකයි හැමෝම ඉස්සරහට ප්‍රොපෝස් කරලා ඔයාව පුදුම කරවන්න හිතුවේ. මෙච්චර දවසක් පොලිස් නිලධාරියෙක්ම බඳිනවා කියලා හිතන් හිටියේ. දැන් මේ පොලිස් නිලධාරියා දැකලා හැම ආශාවක්ම ඉෂ්ට වුණා. වව්! දැන් තේන්නේ ඔයාගේ වාරේ. ඔයා අපේ රියාට කැමතිද? රියා ටිකකට ඇතුළට යන්න මට දෙයක් කියන්න තියෙනවා. නෝ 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 නෝ. රියා හැමෝම මිස්ලා ප්‍රපෝස් කළානේ. ඔයත් හැමෝම මිස්ලා උත්තර දෙන්න. හරියටම විනාඩි දෙකයි. එහෙන් ගියා මෙහෙන් ආවා. එයාව එකගෙන යන්න නම් තාත්තගේ අවසරය ඕනේ. පොඩ්ඩක් ඉන්න එයා දැන් එයි. තාත්තා? ඔව් කාර්තේ. එයා ඔයාව හම්බ වෙන්නේ දිල්ලි වලින් දැන් මෙනවා. අරින්න මගේ තාත්තා. මියා පොලිසියද? මේ මොකද? පොලිසිය දැකපු හොරෙක් වගේ බය වුනේ. අද වෙනකම් මං ඒක තව කිව වෙනදි නිසා වෙන්නේ නැති. ඔව්. අයියෝ ඒක කිව නැත්තේ. हेलो सर मंगे इधर का एड्रेस से का केवल ना ये विस्तृत केवल ओके सर हाय ताता दिस इज कार्तिक ओह मैं सलूट टाइम मामा के जीवित इधर देखा ना मुकड़ काल बोले वेला मुकड़ तो काल बोले वेला ताता ऑपरेशन कर सर है बेरी दिन में आठ मोना बैच जगे इधर केंद्रीय भस्ती बैच सर पूरी काली था මංගෙ හුයි සර්විස් බැජ් එක ගන්න මට මතක සර්විස් එක විතරයි බැජ් එක මතක නැහැ ඔයව දැකලා බය වෙලා ඉන්නේ තාතා ආ බය වෙලා දින්නේ එන්න අපි පිටිපස්සට ගිහින් කතා කරමු එයි ඔය ඉන්නෙත් නැහැ මාත් එක්ක යන්නේ නැයි මයන්නේ මං යන්නෙත් නැහැ එන්න එන්න යන්න අනේ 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 සර් සර් පොඩ ප්‍රියා ඔයා පොඩ්ඩක්වත් බය වෙන්න එපා මස්නා යට අනිවාර්යෙන් කැමති වෙයි සර් ඒ බුද්ධියංශ ප්‍රධානි බාර්දවාජ්ගේ ගෙදර Thank you Stephen මේ බුද්ධියංශ ලොක්කගේ බාර්දවාජ්ගේ ගෙදර නම් අපි මෙතන යන් ඔයා ගොඩක් බය වෙලා වගේනේ तमसे पुलिस ऑफिसर के नेकी लब बोर किया किया एरिया वाला बट्टा ने मंदानों तमसे स्टंटमैन के नेकी ला वाके बैजेक वाके गेदर वाया मोना जाती द बोन निकी लत मंदानों मापूतिया से लोका मगे दो में मनोवाद कराने के लम टा हम तप्पर एक दिमाग आरंच बिना वा मम ऐतम किया न दिसर एक दाने का न तमे मां दिल्ली वाली दला आवे मां गोड़ा ट्राई करा सा ऐतम किया न एत्रिया मंगे न मनोवा हिताई दाने के लम बाय उन्ना किया न बाय किया न आधेरे तमे के लिए तुरा दंटी एक र कालूत मां कोच्चर ट्राई करा दरिया टमे किया न चांस का दिन वाना मर रिया पैतक रिकंगी हिते दिन हम दे म किया मंगी वर करा न सर किया ने पा सर मां तमोट लोको मिशन ने का बार देना वा ඒ මිෂන් එක ඉවර වෙනකන් ඔයා කවුද කියලා රියාට කියන්න තහනම් මිෂන් එක ඔයාගෙන් කුටි කාලා දැන් කොහොමයි කේ ස්පීතාලේ ඉන්න දීපක් රාජ් ගැන ඔයා දන්නවනේ එයා ජයරාජ්ගේ පුතෙක් හොරගෑනිගේ පුතා ජයරාජ්ට හොරගෑනිකුත් ඉන්නවද එයාට තව පැතිකඩක් තියෙනවා එයා අපරාධකාරයෙක් එයා මිනිමරුන් ගොඩක් කරලා තියෙනවා
එයාගේ වැඩවලට බාධා කරන හැම කෙනෙක්ම යා මරලා දාලා තියෙනවා. ඒව විමර්ශනය කරන්න ආපු නිලධාරින්වත් මරලා දාලා තියෙනවා. කිසිම සාක්ෂියක් මේ වෙනකොට ඉදිරි කරලා නැහැ. මට හිතා ගන්න බැරි වුණා ජයරත් සර් එයාගේ සේවකයාගේ දුව ලේලියෙක් කරගන්න අපේ ගෙදරට ආපු එක ගැන. ඔයාගේ අක්කා ලේලි කරගන්න හේතුව එයාට සමාජ හොඳ ප්‍රතිරූපයක් මවා ගන්න පුළුවන් නිසා. ඒක දේශපාලන සැලැස්මක්. එයා දැනටමත් ව්‍යවස්ථාදායක සභාවට අයදුම් කරලා තියෙන්නේ. ඊට පස්සේ මධ්‍යම කැබිනට් එකට එකතු වෙන්නත් බලාපොරොත්තු වෙන ඉන්නේ. අන්න ඒ හේතු නිසායි එයා ගැන විමර්ශනය කරන්න බුද්ධයන්සේට වාර්තාවක් කියවලා තියෙන්නේ. ඒ ගැන විමර්ශනය කරද්දී මටත් හිතා ගන්න බැරි ගොඩක් විස්තර හම්බුණා. මේ ජේරා තමයි වසුන්දරා ලැබොරටරි එක ආරම්භයේ ඉඳලා හොඳම විශ්වාසවන්තම සමාජික සහ සභාපති වෙලා හිටියේ. හරිශ්චන්ද්‍ර රෙඩ්ඩිය එක්කම දුව තමයි වසුන්දරා දේවි. එයාව බන්දලා දුන්නේ ලන්ඩන් වල හිටිය ව්‍යාපාරිකයෙකුට. ඒ දිනරදාව පුතෙක් පුදුන රාහුල් කියලා. රාහුල් ඉපදලා අවුරුදු දෙකකට පස්සේ එයාගේ මහත්තයා ඇක්සිඩන්ට් එකකින් මැරුණා. හරිශ්චන්ද්‍රට එයාගේ දුව වැන්දපුවක් කියන එක බලාගෙන ඉන්න බැරුව ගියා. අන්න එතකොට ජයරාජ් වසුන්දරාව බඳින්න කැමති වුණා. හරිශ්චන්ද්‍ර ප්‍රසාත් ඒ යෝජනාවට ඉහළින්ම කැමති වෙලා වසුන්දරාව බඳලා දෙන්න කැමති වුණා. දුව එක්කම කම්පැනි එකක් ජයරාජ්ට ලියලා දුන්නා. ඒ වෙනකොටත් ජයරාජ් බඳලා ළමයෙකුත් ඉන්නවා. මේ ඇත්ත ලෝකෙන් හංගලා තියන්න එයා ගොඩක් උත්සාහ කරනවා. මේ අතරතුර ග්‍රෑන්ඩ් ප්ලේස් නඩුවට ඉදිරිපත් වෙලා සිටිය නොයස්ලට ජයරාජ්ගේ පුතා තර්ජනය කරලා තියෙනවා. ඒ කියන්නේ ග්‍රෑන්ඩ් ප්ලේස් කේස් එකට ජයරාජ්ගේ පුතා අනිවාර්යයෙන්ම සම්බන්ධයක් තියෙනවා. ඒ නිසා රාජ්‍ය මන්ත්‍රණ සභාවට මෙයා තේරුනොත් මේ කේස් එක ගොඩක් දරුණු වෙනවා. අපි ඊට කලින් ඒ අපරාධකාරයෙක් කියලා ඔප්පු කරන්න සිද්ධ වෙනවා. වසුන්දරා දේවි තමයි යටින ලොකුම අයිය. වසුන්දරා දේවිටත් අපි පෙන්වන්න ඕනේ ජයරාජ් කියන්නේ පට්ටපල් හොරෙක් කියලා. මොකද වසුන්දරා දේවි හිතන් ඉන්නේ ජයරාජ් කියන්නේ උතුම් මිනිසෙක් කියලා. ඔයාට විතරයි පුළුවන්කම තියෙන්නේ ඔයාගේ තාත්තා හරහා ජයරාජ්ට ලං වෙන්න. අන්න ඒකයි මේ මිෂන් එකට කාර්තික්ව තෝරගත්තේ. මොකද ඔයා කියන්නේ ඌ විතරක් නෙමෙයි ඌගේ ෆොටෝ එකක්වත් තියෙන එකක් නෑ මගේ අක්කා ඒකෙ දැට්ට යද්දි. ජයරාජ් විතරක් නෙමෙයි එයාගේ ඔක්කොම ගැන වසුන්දරා මැඩම්ට ඔක්කොම දැනගන්න ලැබෙයි. ඌ ෆිල්ම් එකක් බලන්න ගියාම වැරදි ෆිල්ම් එකක් බලන්න ඇවිල්ලා තියෙන්නේ කියලා දැනගන්නකොට කොහොමද තියෙයිද? අන්න අයියා එනවා. රියා මං කාර්තික්ට කැමතියි. Good choice. Thank you tata. Yes, thanks.
పోయా అసలే ఎందుకంటే ఎప్పుడైనా కంటి నిండా నీ కలే పేరు పెట్టి నన్ను పిలిచిన పట్టనట్టు ఉన్నా చూపు తీప నన్న ఎవరలా తట్టి లేపుతున్నా నేనని ఉన్నారని గుర్తుండదే ఎప్పుడే చేస్తున్నా లెచ్చలో ఎక్కడికో నన్ను లెచ్చలో లెచ్చలో లితో मगे पुताट गहला मगे व्यापार खाना कपल करना दन्ने बुद्धियां से लोग किद इकबाल मंगनोट राजमंत्र सभावट होया इल्ल मैं तंग्याला मंगे नु दनगानी मी वेडे इवे रक्वेने कांग अब चुट्टा साध्य ने तुईमु इट पासे पाउले के क्वात मंग इतरु करने मगे चारिते मंग हर विला उटे लिदा करना मेच्चर दवसा कोया अपि वेनुवेन लुकु अवदान मग गत्तने देन ओयागे अक्का वेनुवेन ओन मुदव्वकट अपि हेमोम इन्नवा थैंक यू मास्टर ईलंग मास प्लान एक मोकद मन जयराज कंपनी एक जॉइन वेनवा ताता कोच्चर नंग कदो करन्न किया एत ओया बै किव्वा इतिन देन गिहिल्ला हलोट यार सके हिदे इद्दन्ने भक्तवत्सल भागवत प्रिय देव पूजा वगैरह ना आते। विनदाते उदय पांडर यकड़ उसने का मुकदमे विना सुना द। मंग होंदर हितल बेलुए ताते। हाँ। महासिलवान तो पास आलम बाबा मगे हीनवल टावत आते। ये हमारे को स्टंटमैन रस्सा बाता ऐल्ला और यात एवं कंदील सुपरमैन की निकलने की ऐला। मात मोड़े एक वाक्य हुआ मुकदमे के विना सकी ऐला। स्टंटमैन पानी ने उड़े नम पहाड़ टे ए सुपरमैन ने अन्य पहाड़ी दंग उड़े टे एक तमाई पात आलम बाबा की हुए एक ही हुए और आगे पियावर अनुगमने कर्मी नो आगे कंपनी के रस्सा वाक करके ने वैध कराने की हुआ ऐ यूल द नै नै मटा साथ टू इन अभी सर लगे तेरे अंगो मिस्टर रत्नम मैडम अपने मचा मुत्यम दानवा उत्सवी सांगिदाय करो ये आला तो कता कर ला एक आटे तो कम लेस्ट करा ये तो तूने को मिस किंग अबे केवल नंगे अक्कर पाहा किधर गांड बुलो मैडम वर्दी रहता नेता मंदे किया न दे मे वेने पालवनी कसाद निसा मामा कहमती एक अपे किधर गांड वाना कोंडे अपे उना डो कोंडे कपाने वेने आये नहीं दे अन्य ये वाके हमें ध्यान दिए नोने लेकिन पेरे थे रत्नम मात्यो ऐ उचर कालबले वेने सांसुंगे लाइन ने को थैंक यू मैडम सर मैं बेंगलोर साइट का मैं कलकत्ता आएगा बेंगलोर वाले पास होता है कलकत्ता बालन एक ही सराह होता है सर अरे देखो मैं लास्ट करा अरे ने लाओ बाल मंग किया ना आ होता है सर मैडम रामचंद्रन महत्त्व लेना इन नेत्र लटे अपे कोल्ला टा मोले पे आय दिला वाला के कंपनी टे संबंध बिन्नो ने किया ना पोड़ा कुदाव कराने पुलवान नंग होता ही नहीं अपे मिनिस्टर इन्नवा ना अपे बिजनेस के टा होता ही नहीं होता तेरी मां कार्तिक थैंक यू मैम मैं यहू ना द ඔයා නිතරම පොලිටික් වැඩත් එක්ක බිසි වෙලා නැ ඉන්නේ. ඉතින් කාර්තික් අපිත් එක්ක මං ඉන්නවනේ මැඩම් දකුණු අත වගේ. ඔයාගේ දකුණු පැත්තේ හිස් වගේ. මං ඒක නිසා එතනට වෙලා ඉන්න. කරෙක්ට්. කාර්තික් අපේ මච්ච මුත්තේ මහත්මයා මුදල් පිළිබඳ මාස්ටර් කෙනෙක්. එයා අපේ කම්පැනි එකේ ඇනුවල් ඩිනර් එක 50 ලක් වලට සීමා කරා. ලක්ෂ 50ක් කිව්වා. ලක්ෂ වලින් 50ක් විතරයි. ඒත් කෑම 100ක් විතර ඕනේ. අනික unlimited drinks උත් ඕනේ. කෑම ಜಾති ගොඩක් ඕනේ. ప్లేట్ ఒకම නිකන්ද పెట్టల కుర్మ కౌసు పెట్ట వేపుడు యూ బక్సిగురు పులసల పులుసు రొయ్యల బిర్యానీ మ్యాంగో మటన్ బ్యాంబో చికెన్ మనం పెట్టే ఐటమ్స్ కి ప్లేట్ లో ప్లేస్ కూడా సరిపోదండి కొచ్చన నికందున్నది బర్బిరునా డస్ట్‌బిన్ ఏగేని ఉపరిమ లక్ష 5ක් వేదం కరోత్ వెజిటేరియన్ క్యామ్ వేలా දෙන්න పులువ වැඩ කරන අය ගැඟටත් හොඳයි අපි සල්ලි తీ గుడ్ ఐడియా කොහමද ඒක గుడ్ ఐడియా එකක් වෙන්නේ පරිපූර්ණ බතුයි දුන්නොත් වැඩ කරන අය දුක් වෙලා අඩුවෙන් වැඩ කරයි හැමදාම සත්නාරායන පූජාව කරා නම් සේවකයන්ගේ භක්තියත් වැඩි වෙනවා इतरु लक्ष 45 कंपनी सेवकियांगे दरुओंगे अध्यापने गेन बेलुवा नंग इवरायन मैडम गुडक सेवकियो इन्न लमाई दिन्नट मुगन्नन्न बेरुव एक लमेट विथरा कुगन्नन गुडक होंदा दासक मच्च महात्म्या एक होंदाई कार्तिक के विदिर करन्न हरि होंदाई मैडम रामचंद्रन महात्म्या मैनिकक वगे सेवकियक ने अरन आवे माशा කාටික් ට කරන්න ඕන වැඩ ගැන පැහැදිලි කරලා දෙන්න. හොඳයි සර්. මුත්තේ මහත්තයා, ඔයා කිව්ව කතාව හරි. කොණ්ඩේ අපිට තනිම කපා ගන්න බැරි වුණොත් අපිට පුළුවන් නේ මුඩු කරගන්න.
ආවගම මොනවද මේ කරන්න වැඩ? ඔයා නිසා හැමදේම නැති. මොනවද නැති උනේ? මට නෙවෙයි නැති උනේ හොටෙල් කාර්යයට. 130කට ඩිස්කවුන්ට් එකක් දුන්නා. එයාට හම්බුණා කියලා වැඩක් නැහැ. ඔයාට මොකුත් නැහැනේ. කටවාගෙන ඉන්නවා. ඕනෙවට හැටිය උඩපණින් ලෑස්ති වෙන්න එපා. මට හැමතිස්සෙම ගෞරව කරන්න. ඔයාට මොන අයිඩියා එකවත් මුලින්ම මට කියන්න ඕනේ. ඒක ගැන බලලා මං එයාලට කියන්න. හදිසිය හරි ඒක නරක එකක් වුණොත් ඔයාට නෑවුල. අවුල් වුණාට මට කමක් නැහැ. ලකුණු ඔක්කොම මට නෙන්නේ. ආ මෙන්න. මට ප්‍රොමිස් එන්න. ඔයා මාව වටෙන්ම හිර කරා. හරි බොස් හරි. මොකද බොස් කියන්නේ? බාරකේ විදුරු අදිනේ කාට වගේ? බොස්ට බොස් කියන්නේ නැතුව මචං කියන්නද කියන්නේ? එහෙමද? එහෙනම් බොස් කියපන්. මොකද මේ ෆයිල් එක අතේ තියන් තද කරන් ඉන්නේ. අම්මට උඩු. හේයි! මේ ෆයිල් එකට අත දෙන්න එපා. මේක සම්පූර්ණයෙන්ම පෞද්ගලික දෙයක්. සෝරි බොස්. වෙරි ගුඩ් කාර්. තෑන්කියු සර්. ඔය පළවෙනි අදියර නියමටම ඉදිරිපත් කරා. මොකද්ද දෙවෙනි? ඊළඟ එකට යන්න කලින් ඔයාලගේ ඩිපාර්ට්මන්ට් එකේ ඩමි එකක් ඕනේ මට. මොකද්ද? යස්. එයාගෙන් වැඩක් නැතුණොත් එයාව එහෙම් පේන්න බෑ. මොලයක් නැති වුණත් මිනිහ හොඳ මොලකාරෙක් වගේ පේන්න ඕන. ඔයා ඉල්ලන ක්වොලිටිස් වලට හරියන එක නේ අපේ ඩිපාර්ට්මන්ට්ෙකම ඉන්නේ. එයා වැඩකට බැස්සොත් මොලේ අතේ තියාගෙන උනොත් වැඩ කරන්න පුළුවන් හොඳ සේවකයෙක්. නියමයිනේ. කවුද සර් එයා? සුසුකි. සුසුකි? අම්මා හොන්ඩා තාත්තා මරුටි. ඒ සුසංයෝගයෙන් තමයි පුතා සුසුකි වුනේ. සුසුකි සුබ්‍රමණියම්. අලියාස් පීටර්, අලියාස් පකෝඩි කේන්තිය ඉවසන්න බෑ. දුකක් හංගගෙන ඉන්න බෑ. අහිංසක බව අබංකකම විශ්වාස කරන්න නැහැ. දැනට බාර දුන්න කිසිම මිෂන් එකක් ඉවර කරගන්න බැරුව ගියා. මොකද එයාට තියෙන මෝඩ අදහස එයා තදින්ම විශ්වාස කරනවා. අෆ්ගනිස්තාන් ත්‍රස්තවාදී කල්ලන්න එයා දේශ සීමාව පන්නලා බාබර් සාපෝකුත් දාගත්තා. මෙයාට තියෙන කේන්තිය නිසා මාස 6ක් යනකම් කිසිම බිස්නස් එකක් ආවේ නැහැ. බැලිම තන මිනිහා බලෙම තොන්දරේ කොණ්ඩේ කපුවා. අන්න එතකොට තමයි මිනිහා තේරුම් ගත්තේ අෆ්ගනිස්තාන් ජාතිකයෝ රැවුලයි කොණ්ඩේ කපන්නේ නැහැ කියලා. මට මිනිහව ඉක්මනටම හම්බෙන්න ඕනේ සර්. දැන් කොහෙද එයා? බාරේ ගියා. උදේ ඉඳන් මොනවද මිනිහා? බොණ්ඩ නෙමෙයි. ටයිගර් බා කියලා ත්‍රස්තවාදී කල්ලන්න ගියේ. මිනිහව අහු වෙනකන් ඒ බාරකයා වේටර් කෙනෙක් විදිහට වැඩ කරන එක තමයි කරන්නේ. බිත්තර ඉල්ලුවම කුකුල් බස් ගේන්නේ මොකද බූරුවෝ? මගේ වැරද්ද. මම මාරු කරන්නම් සර්. කුකුල් කකුල් ඉල්ලුවම බිත්තර ගේන්නේ තමසට මොංගල්ද? මගේ වැරද්ද. මං අයින් කරන්නම් සර්. දෙපැත්ත මාරු කරා නම් ඉවරනේ. වැරදි දෙකයි. රස්සාවෙන් ඉස්සරහට යන්න කියලා හිතාගෙන මම මෙතන මැරෙනවා. ඒ පකොඩි පොඩි මහත්තයා ඇවිල්ලා චිලි චිකන් එකයි බියර් රේපුවයි අයියා. පොඩි මහත්තයලා බියර් මහත්තයලා නම් එනවා. ටයිගර් බයික් අවද්ද. ඒක නේ ටයිගර් බයි තමයි. එතකොට කොටියා කියලා කියන්නේ. කොටියට ඉංග්‍රීසියෙන් කියන්නේ මොකක්ද? ටයිගර්. ඒ කියන්නේ මේක දන්නේ නැතුව මං අවුරුද්දක්ම මිනිහට වේටර් කම් කළාද? ඒ මොඩියෝ මං කිව්ව දේවල් ගෙනවද? මං ගෙනාපු එක පෙන්නන්නද? වත්තනම් කොට ගන්නවා. ඔබ ටයිගර් බයි කියලා දන්නේ නැතුව දේශ සීමාවෙනුත් මෙහාට ඇවිල්ලා අවුරුද්දක් තිස්සේ ඔබට වේටර් කම් කළා. ඒත් මං දැන් දන්නවා සුසුකි සුබ්‍රමණියම් අලියාස් පීටර් අලියාස් පකොඩි සාර්ථක නැති වුණත් මං රාස්මේ හුන් 16 කට සම්බන්ධ වුණා. ඒ හැම එකම අවුල් කරගත්තත් ඒක නම් මං කොහොමවත් අවුල් කරගන්නේ නැහැ. තමසේ රහස් පරීක්ෂකෙක් වුණාට වටේ ඉන්න ඔක්කොම මගේ. අපිත් ඇවිල්ලා ඉන්නවා අnder cover කරන්න සර්. වැඩ නිසා වයසත් අමතකුණා. මේ මිෂන් එකවත් හරියට කරන්න උත්සාහ කරනවා. මේ සාර්ථකත්වය නිසා මම මොරල් එකේ ඉන්නේ. වැඩේ දෙමු සර්. ඔන්න කාර්තික් කියන විදිහට වැඩ කරාම හොඳටම ඇති. මම කොච්චර සීනියර් කෙනෙක් වුණත් ඔයා කියන විදිහට කරන්න කිව්ව. මොනවාද කරන්න ඕනේ? රඟපාන්න පුළුවන්ද? මම රඟපානකොට චරිතය ඇතුළාන්තයටම සමවදිනවා. ඔයාගේ ඇක්ටින් නැචරල් වෙන්න ඕනේ, සිම්පල් වෙන්න ඕනේ. තව අදහස් මාරු කරගත්තා. නවත්ත ගන්න. වැඩවැරි බාබර් කෙනෙක් විදිහට අවුරුද්දක් සේවය කළා. අවුරුදු දෙකක් බාර් එකක හිටගෙන වැඩ කළා. මූසිකංගේ අවුරුදු 3ක් වැලිකොට දැම්මා. මම කට්ටවුවේ කරෝල විකුණුවේ සෙරෙප්පුත් නැතුව. එක එක්වත් එකෙක්වත් මන් රහස් පරීක්ෂකයෙක් කියලා හොයාගත්තේ නැහැ. මේ දේවල් කළා ඔයා මොනවද ලබන්නේ? බලාපොරොත්තුෙන් රඟපානික මෝඩ රඟපෑම. අතුරට රඟපානික තමයි ස්වභාවික රංගනය. ඕන සතෙක් චරිතයක් කියන මන් රඟපාල පෙන්නන. ඇත්තටම? ඇත්ත තමයි. එහෙනම් වඳුරෙක්. ඔයාට ගැලපෙනවා. එක එක අවස්ථාවලදී ඌ හැසිරෙන විදිය වෙනස්. ඒක පෙන්වන්න පුළුවන්ද? පෙන්වන්න. කේන්ති ගිය වඳුරෙක්. උණ හැදුන වඳුරෙක්. කපටි වඳුරෙක්. බේබදු වඳුරෙක්. කූල් එකේ ඉන්න වඳුරෙක්. ඒක නම් පට්ටබහක්. ඔබ නළුවෙක් ගෙන්න කිව්වම සතෙක්නි බං අරන් ඇවිල්ලා තියෙන්නේ. ඔයාගේ එනර්ජි එක තියාගන්න. කාගෙන්වත් ඔයාට කරදරයක් නැහැ. මිෂන් එක ඉවර කරගන්න. එහෙම නැති වුණොත් සම්සිවරයි. ඔයා හිතනවා උගන්ඩා යුගන්ඩා මරනවා කියලා.
मगे नंगे की पुता कोमा वाले इन नदी तम दन कोल फेसबुक ट्विटर स्काइप व्हाट्सएप अड़म गारी कोल दाक्षने मेचर दीवन वेला तीन ओगोल ताम कमे एकमेन టెంపుల్ రన్ వగే దూరగిల మరల దానో దన్నో ඔයා මාව ගිහලා උගන්ඩාවෙ දැම්මා. ඒ ලින්ඩා එක්ක මං වැඩවලට හිර වුණා. එයා කීබෝඩ් එකේ රිමෝට් එකේ වෙනසක් දන්නේ නැහැ. කික් කප්පේ කුකු ලින්ඩා සොන්ද අගස්තස් දිය අප්පා කුත්‍රේ අම්මා කුත්‍රේ අප්පා කුත්‍රේ සල්දේ දෙටි මක් කිලමක් ලින්ඩා. ඔයාට නම් ඉතින් මොකද? අපේ එකා කොහම වල ඉන්නේ නැද්ද? ඔයා උත්සව වලට යනවා. ඉල්ල විනෝද වෙනවා. මූණ හැටි විතරක්. අයියෝ. මගේ පුතාට ගහපු එක අල්ලන්න නැතුව මගේ මාලිට ගහනවද? මාලනි මාලි පොඩක් ප්ලීස් මං කියන්නේ යන්න. හලෝ. मोले वेस कल्पना पावचिकोटोटेव मैडम मैं वेडिंग कार्ड का रुपये बंदा है अब सीएट विसा डिस्काउंट का देना एक महत्या डिस्काउंट का महत्व मैडम मैं तीन पलतर सह आम गुड़ा खुद गाने रुपये दादा है गुड़ा के न देना दिन डिस्काउंट का महत्व मैं खाना गुड़ाक मिला दिखेगा एना थिंग अति गुरु जयराज के जीवित अंदर पेमी नहीं मुखद तुमसे क्यों है मैं मैगजीन ने के लिए सर हस्बंड किसी अनागुण You relax here. Mama video conference එකට ගිහලා එන්න. ගෙදර ආන කොහමාර shape කරගත්තා. ඒ ජනතාව කොහොමද shape කරන්නේ? රත්න මහත්මයා, මේ වගේ බොරු news පත්‍ර වලට දාන්නේ කවුද කියලා උලුවන් අන්තිමට හොයාගන්න. Hello. Madam, අපි ABN එකෙන් කතා කරන්නේ. ඔබතුමියගේ සැමියාගේ රහස් සම්බන්ධතාවයද ඔබතුමිය දව් කරන්නේ. නවත්ත ගන්නවා. ඔවා බොරු ප්‍රවෘත්ති. වැඩකට නැති කතා කියලා මිනිසුන් නවත්තන්න එපා. Please. मैडम मगे चैनल लेके प्रोग्राम में करती ना गिदर दिनों ना रोहले दी पेंगवती है मैं बागे के कास पीने पोंडा किन्ने बुलवाते पे शेर में बोरु कता ए पारा का उदयन टीवी दे ना सर टीवी फाइव हदरा पाउल का वो जायराज में हाथ विरासत ले आई मैडम शिट मुलिंदा ने कहते मैगज़ीन कार्य वितराए दे मुलु समाज ये मत आनना मेक අපි කොහොමද සමාජයට මුහුණ දෙන්නේ මැඩම් බොස් මේක විසඳන්න හොඳ ක්‍රමයක් තියෙනවා ඒක ඔයාලට කියන්නද නැත්නම් මම කෙලින් මැඩම්ට කියන්නද ඔයා මෙයාට පොරොන්දු වුණා නේද මල්ලි අයිඩියා ඔක්කොම මට කියනවා කියලා ඒ නිසා ඒක මට කියන්න සිම්පල් නේ බොස් ඒ හස්බන්ඩ් මම වයිෆයි මීඩියා ඉස්සරහට ගෙනල්ලා එයා තමයි හස්බන්ඩ් ඇන්ඩ් වයිෆ් කියලා ඔප්පු කරලා හස්බන්ඩ් සම්පූර්ණයෙන්ම ඉවර වෙනවා ඔයා භාගයක් කියන්න මම භාගයක් කියන්න එතකොට සම්පූර්ණයෙන්ම ලකුණු වෙන්න මට නේ ලව් යූ කොල්ලා ජය හැම channel එකකින්ම කතා කරගෙන මගේ මේ සිද්ධිය ගැන අහනවා මොනවා කරන්නද කියලා මට නම් තේරෙන්නේ නැහැ රිලැක්ස් වාසු මං කියවනේ ඔව මඩ අතාරින්න ඕනේ නැහැ සර් මට දැන් නියම හිටිය එකක් ආවා ඔයා ඒකට කැමති වුණොත් මට ඇල්ටෝ කාර් එකක් තෑගි දෙන්න ඕනේ ඔයාට ඔඩි කාර් එකක් තෑගි දෙන්න අපි ඔය පින්තූරේ ඉන්න ගෑණි මිනිහයි දෙන්නම ගෙන්නලා ඒගොල්ලෝ මාදි ඉස්සරහට ගෙනිහිල්ලා එයාලා සැමියායි පිටින්දයි කියලා ඔප්පු කරා නම් ප්‍රශ්න ඔක්කොම ඉවර වෙනවනේ සර් එතකොට හැමදේම ගොඩින් බේරෙනවා නියම අදහස රත්න මහත්මයා එයාගේ ලිපිනේ හොයාගන්න සර් ඔඩි කාර් එකක් අම්මෝ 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 මේක හරිම අසාධාරණයි ඇයි ඔයාමට මෙහෙම කරන්නේ අර වගේ මෝඩ ගොන් අදහසක් දුන්නාට තමුස මරන්න යෝනේ මෙයා කියපු දෙයත් ඉතින් වැරද්දක් නැහැ නේ සර් මම ඊයව කලින් අඳුරනවා ඒ කියන්නේ ඔය කෙල්ලව දන්නවද මගේ Facebook friend කෙනා කවුද කෙල්ල මං කිව්වේ ආන්ටි මේකයි උනේ මං එයාට message එකක් දැම්මා කොහොමද කියලා එයා කිව්වා පුතා hospital එකේ නවත්තුවා කියලා hospital ගිහලා එනකොට කවුරු හරි එකේ photo ගහලා දාලා ඉතින් ඔය සිද්ධියයි මැඩම්ට කිව්වේ නැත්තේ ගෑණියෝ කිව්වම් පිළිගන්නේද
करेक्ट सर याला विश्वास करने का पाना उन्हें देना अबे ऐसा कहीं तो नहीं जीवित है मिनी ऐनिसा वसुंधरा के सेकेंड थी करने मना हर करने देनो कोहमारी ये मिनी अब होया आगे ने यागे हस्बैंड विदिर पहनने ला वैदे इवर करमु होया होया आगे आलू वाटे किया ने यागे वाइफ विदिर रंग पान किया ला अभी कोहमारी मीडिया वाले हस्बैंड एंड वाइफ किला पहनना मु थैंक्स कार वाय वैदे करा ओके सर वायन तर मगुला करना जयराज अर आईबी ऑफिस मेहनत मोकर दावे मोना आईबी ऑफिस द आ अरे ने ये आईबी ऑफिस के नन्हे में आप मगे मैनेजर रामचंद्रन के कम पुता जी मैं आ तमाम वाके फैक्ट्री वाहल दे में का तब हवा ले कैलवेट मु वाके पुता डर कोमा में न कैलवेट मु या बुद्धि आंसे पता नहीं अत्ते किन्नत मन देख का शिट रामचंद्र एक मिनट मगे काम रेटेन ओके सर सर रामचंद्र वागे पुता पुलिस निर्धारित मंग वागे हुए अयो हिना में मंग आप उधर उत्तर देन ये यहाँ का आटवात पास नहीं है सर पुलिस निर्धारित क्यों निको नहीं एक बोरुआ या पुलिस ऑफिसर के नहीं मत देख का नहीं ओ मटा दें तेरने वाला मुकाद किया नहीं किया ला ये आगे तात्ता वेला मटा पेटलू ना आने सर ला पेटले ने का हान दिया नहीं मत दुआ किया नहीं मगे पुता आगे में पेनुमति ने पुलिस निर्धारित किन नवा यहाँ का गर्लफ्रेंड कहने को तीन नो कथा कराने हिंदी भीतर आए मगे पुताटे हिंदी त्या तेलुगु कथा कराने थारी अमारु हैं सर बात विश्वास द अट पास ने दिखे ने कोहमु तो पुलिस ही रे बैंड ने यार स्टंटमैन के ने सर यू कैन गो नाउ ओके सर सुधाकर मांगा एक फोटो एक आके वरना मिनिया के विस्तर होए लगी है ना अन्ना बालाबा को बेगा ए माली मैं आवाज़ दान ना द मैं यहाँ पे ब्रूस ली ने या मुनाद करान स्टंटमैन पोच्चर काल इंदल दान पोटी काल इंदल में दान ना होती एक नहीं वाला काउद वाला तो बना दोनी पुलिस क्या ना सुधाकर ओके थैंक यू या की तात तक ही वो देवल हरी मैं आवा की तवा की ने किन्नो यार चांस है दिन होंदन है हेलो सर मंगवार दें फोटो एक आके वनो बुद्धियां से सर्वे के हैक कर ला या काउद किंद मंद के लहम विस्तर एक मटोने यार के नाम है विक्रम कुमार आईपीएस 2012 थैंक्स सिवन कंफर्म मैं आवेन के ने क्या आवेन के ने स्ट्रेच हेलो सर वो यार क्यों वगैरह मेरे को लाम बुद्धियां से हैक कर ला तोरतुरु गाता इन समां कालिम्मा बुरु आईडी का खादला वाके तोरतुरु ऐड करा थैंक यू सर ताम याले एक ना हुआ वितराय नहीं दम मंगी ले याला टेक पेन्ने ला मेन्ना ताम गे नेद या वाला कन बेरू ना द मागे टागर टेक तमसे वाला कन ने कह मोड़े ए काट दे को मोड़े की वे अम्मो इनको यार कारण तमसे लोग आगे अपराध कारण में मिसाक आप यहाँ के पुलिस कारण में वे सर मैं तो मैं पोर है बैड न्यूज़ मांगू बेपुता वो कोमा वाले हुआ उबाद लंगड़ में हिरे तापी नलास्त गया एक मंट में एक वे यान्ना गुड न्यूज़ सर सर खाली बैड न्यूज़ आ गई ना वाह दें गुड न्यूज़ आ गई ना ला मैं यहाँ मत दान्ने सर अरे कोटा वैडे ने कहमती हूँ ना वो यहाँ की फेसबुक कैंटीन का कहमती करेगा तो मर्डर पुलांग कहमते हैं रेडी करन ओके हरी नेद अरे कबालन हाय रिया कला मंदिर वाला पुद्मोना ने चौकुना नहीं नहीं मम्मी क्यों मैं के अंदर बसे लासन की अन्नत काउरोरी हिटिया ना होंदा ही गया विलावट मावा इन्ने इन्ने एक मिनट की लब्बा ले माली को है दगी ये फिटोनो में की बनने थी आमे एरिया हाउस दिस मेले और राहत ने राष्ट्रीय दुगहान ना मुकाक के अंदर विडिन ने के दावसर रात होंदरा आंधी नो आय मत तमसे द मन मागुलोर द मगे पास सेंग इन्ने अंतिम पार्ट गया ने आय तमसे हम उन्होंने विड़ दिया ला पुलिस ऑफिसर ने द अने सॉरी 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 सर वो या तावद मैडम गिर लेना आ रिया मैं आधुम पड़ा बलन लसन ऐ दिखलवा अने मैं तो कहता ही कम ऑन मंदे ने पाले भी नहीं करने हाँ इन्ना आईए मुखादो अन्ना की शर्ट टक मेकअप बलन को डेविड मास्टर कहता करते हैं अन्नो अने मेकअप बलन को इन्ना को पड़ा वो या अंधेरी नहीं द देंगे तो मैं अन्ना द मैं कौन द नहीं है मां मां की
වැරදි. ඒ මේ කෙල්ල කවුද? එයාගේ අම්මද? කොහොමද ආන්ටි? ආයෝ මෙයාද කෙල්ල? අක්කද? හයි. හයි. මුළු පවුල මාවද? අංකල් කයිද? අද සමාරුවක් තිබ්බනේද? දැන් හොඳයිද? තාත්තට ආශස් තියනවද? මමයි තාත්තා ඔයාලගේ දෙට්ට ඇවිල්ලා කසාද ගැන කතා කරගෙන තමයි හිටියේ. කසාද? පුතේ කවුද මේ? කොහොම ඉන්නම් මේ මඩත් තියෙන ප්‍රශ්නේක තමයි. ඔයා කවුද? මම කවුද? මං කියලා දෙන්න. ඔයාගෙම පෙනුම තියෙන පොලිස් අවස කෙනෙක්ගේ යාළුවෙක් හරි ගර්ල්ෆ්‍රෙන්ඩ් හරි. සෝරි දුවේ, දැන් ටිකකට කලින් මට වැරදුනානේ. දැන් ඔයාට පැටලිලා. මේ ඔයාගේ කෙනා නෙමෙයි, මගේ කෙනා. විශ්වාස කරන්න බැහැ. ඔයාගේ කෙනා වතුර බොන්න වගේ හින්දි කතා කරනවානේ. මූට හින්දි බෑ. බොරනම් අහන්නකෝ. මෙතන මොකක් වෙනවද කියලා මට නම් තේරෙන්නවත් නැහැ. ඔයා කවුද? මොනවත් තාත්තේ මේ කියන්නේ? හින්දි. මේක නම් හරි අමුතුයි. ෆිල්ම් වල නම් ඩබල් ඇක්ටින් දැකලා තියෙනවා. ඒත් ඇත්තටම කවදාවත් දැකලා නැහැ. ඔයා මොකද හිතන්නේ නැත්තම් මම එයාගේ ෆොටෝ එකක් ගන්නද? බොයෆ්‍රෙන්ඩ් යවන්න. ෂුවර්. मरला මාලනී වසුරු සැකහිතල තියෙන්නේ බැරි වෙලා හරි මේක දැනගත්තොත් මගේ අවුරුදු 20ක ප්ලෑන් එක අපතේ. ඔයා හැමදාම ප්ලෑන් ප්ලෑන් කියනවා විතරයි. මොකද ප්ලෑන් එක? හරිශ්චන්ද්‍ර ප්‍රසාද් මැරුණේ එයාගේ සියලුම දේපල රාහුල්ගේ නමට හරවලා. රාහුල් බඳිනකම් විතරයි ඒ වගේ බාරකාරත්වය මගේ නමට තියෙන්නේ. රාහුල් බඳින්නට පස්සේ සියලුම දේපල එයාට අයිති වෙනවා. ඔයාගේ තත්ත්වය එතකොට ආරක්ෂක බල්ලගෙන් වීදි බල්ලෙක් ගන්නට වෙනවා. මං දැන් තමයි ප්ලෑන් කරලා තියෙන්නේ කසාද බඳින්නට පස්සේ යාවයි වසුන්දරාවයි ඇක්සිඩන්ට් එකකින් මරලා දාන්න. ඒර සමාජ මට්ටමේ කෙල්ලෙක් වුණාම පරීක්ෂණ කරනකොට හරියට කරදර සිද්ධ වෙනවා. මධ්‍යම පන්තියේ කෙල්ලෙක් වුණාම තියෙන සල්ලි වලින් හොඳට පෙරලි පෙරලි සතුට වෙලා මැරලා ගියට පස්සේ අන්තිමට කරුම කෙල්ල හිතාදා ගන්නවා. අනේ නිසා කම්පැනි එකේ සේවකයෙක්ගේ දුව ලේලි කරගන්න හිතුවේ. ඔයා අපේ අනාගතය ගැන කොච්චර හිතනවද කියලා මම දන්නවා. මම ලැස්ති. මාත් රෙඩි. ඉන්න මං තා පැකින් වලට කෝල් කරන්න. හයි මසිනා. अरे सर के मासिना द? ए मोड़े हो मासिना इन्हें गया तुले। अने वाले दवाई ताने पा मैं आगे पेनी में पोड़ा दूर वाला। कन्नाड़ देखने तो हरी तो मानुष से कांतो के नामारू यार। हरी ये तो कुछ कुम हात्या? यार तो गुड़ा केंद्रिया ना एक इंसापी वैदी यार कता करने। महात्या महात्या पोड़ा केन्ना? සුසුකි සුබ්‍රමණියන් ඔහු දැන් රඟ දක්වන්නේ බිරිඳකට හිංසා කරන සැමියෙකුගේ චරිතය ගතිගුණ සැකේ අපරිමිතයි පරපීඩිත බව මැනිය නොහැකි කේන්තිය දරාගත නොහැකි මොකද කෑ ගහන්නේ මොකද තමුසේ කෑ ගහන්නේ මං බීරි කියලා හිතුවද අනේ මහත්තයා මං එහෙම හිතුවේ නෑ ඇයි කෑ ගහන්නේ ඇයි කෑ ගහන්නේ ඇයි කෑ ගහන්නේ කියපන් සංසුන්ගේ මස්සිනා මොන අයියකින්ද මාව ඇල්ලුවේ මං උවේ මස්සිනා කියලා හිතුවද මස්සිනා තමයි ඇල්ලුවා තැටකටු කුඩු වෙන්න ගහන්නේ තමුසේලා මෙහෙ ආවේ මැතිවන්න වැඩකටද? වැඩගත් වැඩකට සර් ආවේ. මොකද්ද? මේ බලන්න. මොකද මේ පත්‍රේ තියන්නේ ආ? මොනවදතර පත්‍රේ ලියලා තියන්නේ ආ? කියපන්. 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 කොච්චර කල් වෙනවද ඔකට? ගහන්න බෑ මස්සිනා. අක්ක ගිනි ගනි. එනං එකෙන් පිටරත් අම්බ ගනි. කියපන්. ඇයි තමුසේ වැරද්දක් නැතුව ගෑන්ට ගහන්නේ? මෙයාට ගහද්දි ඔහෙට රිදෙන්නේ මොකද? මෙච්චර වැඩගත් මිනිසුන්ට ඔයා මොකද කතා කරන්නේ? මොකද්ද? මෙයාගේ හොස්පිටල් එකේදී තමුසේනේ දුක් වුණා. දැන් තමුසේ ඌ වෙනුවෙන් දුක් වෙනවා. තමුසේලා දෙන්න එකතුලාමට ෆිල්ම් එකක් පෙන්නනවද? පැත්තකට නම් මම මට බොරු කරන්නද හදන්නේ? එනේ මං එක ලක්ෂ 50ක් දීලා ජර්මනියෙන් ගෙනාවේ. ඉතින් මට මොකෝ? ඔයා තනිකර වැරදි වැටහිම කින්නේ. මෙයා මහජන නියෝජිතයෙක්. ඒත් මගේ ගෑණි පෞද්ගලිකයි. මම වරදවා තේරුම් ගන්න තියෙන්නේ. බිනිදක් විදියට මම මේ කියන්නේ. මෙයා හොඳ මහත්මෙක්. එයාට පද්මශ්‍රී සම්මානයක් හම්බ වුණා. විරුද්ධ පක්ෂයේ ඉන්න අය මෙයාගේ ප්‍රතිරූපය වෙනස් කරන්න තමයි මේ වගේ මඩ ප්‍රහාර එල්ල කරලා තියෙන්නේ. ඔයාගේ හස්බන්ඩ් ඇවිල්ලා හරි කපටි පාටයි. ඔයා කරුණාවන්ත පාටයි. දැන් මම මොකද කරන්නේ? මාධ්‍ය කැඳවීමක් කැඳවලා හැමදේම මෙතන කියන්න. ඔය කියන්නේ මෙතන කියපුවා උන් ඉස්සරහ ගියා කියලා. ඔයාගේ සම්බන්ධය ගැන නෙමෙයි. මේක බොරු කතාවක් කියලා කියන්න. අපේ කසාද දවසේ මාර කරදරනේ. ස්ක්‍රිප්ට් එකේ හැමදේක් තිබුණ නැහෙනි. ස්ක්‍රිප්ට් එක? ආ. බ්‍රහ්මරාජගේ ස්ක්‍රිප්ට් එකේ එහෙමයි තිබුණේ. හෙට මම මීඩියා එක ඉස්සරහ කතා කරන්න. අදරයට හොඳට බීලා ලෑස්ති වෙන්න ඕනේ. කාර්තික් සර්, උරගබන හොඳටම වැඩි. ඕකේ සර්. ආයෙත් ඔකමට වුන් මම ඔක මරලා දානවා. ඒ නිසා ඌ මෙහෙන් අරන් යන්න. හරි සර්. මං කොහෙන්ද එනවා. Good morning madam. කාර්තික් කොහමද යට? ඔත්ත මහත්තයා කොහෙද හදිසියෙම දුවන්නේ? පොරවල අලුත් සයිට් එකක් ගැන මහත්තයාට තොරතුරු කියන්න තියෙනවා. අම්මා අම්මා.
ෆයිල් එකේ සයිට් වල ෆොටෝ නේ තියෙනවා කිව්වේ. ඔයා මේ කෙල්ලොන්ගේ ෆොටෝද හැමදාම සයිට් පෙන්වනවා කියලා උදේට සර්ට පෙන්වන්නේ. මොනවද මේ කියවන්නේ? එයාලා තමයි සයිට් විකුණන කට්ටිය. සයිට් විකුණන අය වගේ නම් පෙන්නේ නැහැ. හරියට නිකන් ගණිකාව වගේ. ඔයා කට වහගන්න. ඔයා හැමතිස්සෙම මාව සැක කරනවා. මහත්මයා, ඔයා දැන් යන්න පුළුවන්. ඒක නෙවෙයි මැඩම් මේ. කිව්වම යන්න. Thank you madam. එයා ගාව තිබ්බ ෆොටෝස් වල මොකක් හරි වෙනසක් තියෙනවා මැඩම්. මට නම් හිතෙන්නේ මැගසින් එකේ කතාව ඇත්තක් කියලා මැඩම්. රත්නම් මහත්මයා. මැඩම් තරහ ගන්න එපා. මැඩම් කරදරේ වැටුණා බලන් ඉන්න බෑ ඒකයි. ඔයා මොනවද අදහස් කරේ මැඩම්? ඔයාට සැකයිද ඒ දෙන්න හස්බන්ඩ් ඇන්ඩ් වයිෆ් නෙමෙයි කියලා? සර් එයාලව සෙට් කරලා එහෙම රඟපාන තිබ්බා කියලා හිතන්නේ. මේ වෙනකන් ඒ කියන්නේ සැකයක් විතරයි තිබ්බේ අද ඒක ස්ථිර වුණා. සැක හිතෙන්නේ පළවෙනි කාරණේ. අර ගෙදර ඉන්න කොල්ල සට මස්සිනා කිව්වා. සැක හිතෙන්නේ දෙවෙනි කාරණේ. අර ගෑණිට මිනිහා ගහද්දි සර්ට කේන්දි ගියා. තුන්වෙනි කාරණේ. සර් ඒ වෙලාවේ හිටියේ ගොඩක් බය වෙලා. සැක හිතෙන්නේ හතරවෙනි කාරණේ. රත්න මහත්මයා, ඔය ඇති මොකක් හරි ප්‍රශ්නයක්. හැමදේම ප්‍රශ්නයක් මැඩම්. අදරයා තියෙන යාළගේ වෙඩින් එකට ඔයත් යන්න රත්න මහත්මයා. ඔයා ගිහිල්ලා හොඳට බලාගන්න යා කරන්නේ බොරුවක්ද ඇත්තද කියලා. අම්මා අම්මා අම්මා. අම්මයි. අපේ කටනිසක් කොහෙවත් යන්නේ කර ගෑණිගේ මිනිහා කරන්න සිද්ධ වුණා. දැන් අර ෆොටෝ ටික පෙන්වපු හින්දා ඒක දිගටම කරන්න වෙනවා. මේ නම් විදියක් නැස ඒක කරන්නම වෙනවා. හැබැයි ඌ ගෑණිට අතවත් උස්සන්න තහනම්. අයියෝ එච්චර යාගෙන වොරි වෙන්නේ සර්? Facebook friend කෙනෙක්. කවුරුණත් ගෑණියෙක් නේ ඔයි. හරි හරි. ඔයා webcam එකෙන් බලන් ඉන්න. ඒ mental එකේ රඟපෑම් ගැන මම බලා ගන්නම්. හරි දැන් ඔයා ගිහිල්ලා ඌව කොහෙන් හරි හොයාගන්න. එයාගෙන මම බලා ගන්නම්. ඔයා ඔයාගේ Facebook friend ගැන බලා ගන්න ගිහිල්ලා. කීයටවත් බෑ. මට ආයෙ අල්මිනියකින් ගුටි ගන්න බෑ. ඌ මහ මෝඩ මිනිහෙක්. Please මාලනී, පසුට සැක හිතලා තියෙන්නේ. මේක විතරක් කරමු. හරි. මේක අන්තිම වතාව. ආයෙ මගෙන් ඔයාට අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. ගොඩක් ස්තුතියි මාලනී. මාසිනා ඌමාව අවුල් කරන්නේ හරියට අලුත් ඇප්ලිකේෂන් එකක් වගේ. ඌ අපිව හිර කරන්නේ කැන්ඩි ක්‍රෂ් වගේ. ඌ වැඩිපුර රඟන් આવොත් කෝක් වලට කොකෙන් දාලා කොම කරමු. ඔයා webcam එක සෙට් කරන්න. මම ඔක්කොම බලාගෙන ඉන්නවා. හරි මාසිනා. මොකද ලත වෙන්නේ? ඉක්මනට ඔය ටික ගේනවා. මගේ යාළුවෝත් ඇවිල්ලා. හායි. හායි හායි කොහොමද? නියමයි නියමයි. එන්න ඇතුළට. මේ ඔක්කොම මගේ පොඩි කාලේ යාළුවෝ. හලෝ හායි. පොඩි කාලේ ඉඳන් යාළුවෝ. මෙයා ඔයාලත් එක්ක හිටියේ නැත්තම් මේ වෙනකොට ඩිග්‍රී ගොඩක් පාස් කරලා. කරන්න එන්න එපා. මැජික් මිස් වෙයි. Happy wedding anniversary තුර්කම් මාත්‍යා. අපේ වසුන්දරා මැඩම් ඔයාලට ටැග් එකක් කියලා. ඕ thank you. ඒ මේක ඇතුලෙන් තියපන් ගිහින්. මැඩම් අද ඔයාගේ anniversary එකනේ. අපි wedding album එක බලමුද? ගේ ගිනි ගත්ත වෙලාවේ ඒකත් පිච්චුණා. ඕ පාටි පඩංගමද? අනේ PK තාම ආවේ නෑනේ. ඔයා කිව්වේ PSP කේ කියලා පාන් කල්ලන්නේ නෝද මේ පාටිකට? PSP කේ නෙමෙයි, නිකම්ම PK. මගේ යාළුවෙ. ඕ. අන්න අර ආවේ කියනකොටම ආවා. Happy wedding anniversary. Thank you PK. මෙයාගේ නම තමයි PK. ළඟදි මේ ග්‍රහලෝකෙකින් ඉඳන් ආවේ. යානේ මිස් වෙච්ච නිසා මෙහෙම පදිංචි වුණා. සාස්ත්‍රකාරයෝ මෙහෙම සාස්ත්‍ර කිව්වට මෙයා කියන්නේ ඔපිට. අපි නම් ওই ගොන් කතාව වලට අහුවෙන්නේ නැහැ හරිද? අද උදේ මම PK ෆිල්ම් එක බලලා ආවේ. මේ ෆිල්ම් එක පිටිපස්සේ තියෙන ඇත්ත කතාව තමයි මෙයා. ඒකේ ඩිරෙක්ටරට මෙයාව බස් එකේදී හම්බුන වෙලාවේදී මෙයා එයාගේ කතාව කියලා. මිනිහා ගැහුවා එකේ ෆිල්ම් එක. මම ඔයාලට විශ්වාස කරවන්න. අත දික් කරන්නකෝ. ඔයා ජීවත් වෙන්නේ උගන්ඩා වල ඔයාගේ බිරිඳගෙනම ලින්ඩා. එයා ඔයාට නිතරම වද දෙනවා. නෑ ඒක බොරු. මං දැන් මීටින් එකක ඉන්නේ. මං පස්සේ කතා කරන්නම් ලින්ඩා. බාගය කොප්පු කරා දැන් සම්පූර්ණයෙන්ම ඔප් කරන්න. ඔයා මෙහෙට ආවේ කවහරි හරි කොහොම කරන්න. කොකා කෝලා වලට කොකේන් දාලා. මේ සාක්කුවේ කොකේන් තියෙනවා. මාරයිනේ PK සර්. ඔයාට ඕන කෙනෙක්ගේ අද්ද ගල්ලා සාක්කුවේ තියෙන දේවල් කියන්න පුළුවන්ද? දේවල් plan කරපුවා වගේ මම නම් විශ්වාස කරන්නේ. මං ඔයා ගැන කිව්වොත් ඔයා විශ්වාස කරනවද? ඔව් කියන්නකෝ. අත දික් කරන්න. ආ. ඔයා මණිරත්නම් ඔයාගේ තාත්තා සිවරත්නම් එතකොට ඔයාගේ සීයාගෙනම නවරත්න හැමෝටම රත්නම් කියලා පොදු වෙලා නේද හරියටමයි මේ වසුන්දරා පවුලර දාසියක් කියලා ඉපදিলা දාසියක් කියලා මෙල්ලේ මෙයාද මෙහෙට ආවේ දහසක් ඔයා ගන්න බලාපොරොත්තු මේක මාරයිනේ පට්ටම පට්ට පිස්සු කොර අනේ මට ලොකු උදව්වක් ඕනේ පීකේ අයියේ මං ඕනම් ඔයාට වදින්න මගේ ලෝණ ගැන කියන්න එයාගේ හදවත මං ගාවද වෙන කෙනෙක් ගාවද කියලා කියන්න මං ගොඩාක් කාලට උදව් කරලා තියෙනවා ඔයා මගේ යාළුවෝ එන්න මේ මොකද්ද මේ ලැජ්ජ නැති වැඩි මගේ අක්කා මේකට කැමතුණත් මම මේ වැඩේ කරන්න ඉඩ දෙන්නේ කවුද යකෝ මැද්දට පයින්න ඵලයන් එන්න මේ අතින් අල්ල ගන්න ඇයිදියෝ ආ මොකද ගිය යන්න හදන්නේ ඇත්ත කියලා මට පවුල් කරන්න බෑ මගේ ළඟ ආචාර දරුවෝ කමන්නේ කියන්න මගේ හිත බෝම්බයක් වගේ එහෙනම් ආ ගන්න ඔයාගේ නෝනාගේ හදවතේ තවත් මිනිස්සෙක් ඉන්නවා ආ හා එයා ගොඩාක් කුස වයානක මිනිස්සෙක් එයා බෙදලා තියන්නේ එයා වැඩ කරන කම්පැනි අයිතිකාරයෙකුට හරියටම කිව්වා
अयो माते के सेल्ले माक वेन्ना दी गणन गन्ने पाई दी सेल्ले माक उनोत मेकी फिरमिंगें मगे किधर फिरेवी किया बांग होते हैं अयो इतनी कलबल वेन्ने पाई सर पाई पाई कलबल लंबो ओ ओ वेन्ना दिया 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 दो पाई लंबो वेन्ना दो ए ओ वो जान ना मगे मिनी तो रंग तो गांडे नव मे मगे वाइफ मगे हेमदे तो मर्र मंदन गणी मतकदिया නියම අය අය වැඩේ අඩු වෙනොත් නෙමෙයි වැඩි වෙනොත් නෙමෙයි වැඩේ නියමට උනා ඕ සුබ්‍රමණියම් සර් ඔය අන පාට්ටම පාට්ට සම්මානයක් දෙන්න වටන ඔයාගේ ආංගල් हेलो दस कारण तीस मिनट दस वादा दीला दें सी है ना दें कोमस सर डॉक्टर नंग क्यों हुए दस देखा तो ना क्या नोट हरिया ही किया था आईपी एड्रेस से कहा रहा बुद्धियां से हैकर उपके ना वापिस होया गया था यह देंगे ने पे अत्तर रंग हुए तमुंग अत्तर रंग उड़ा गाना यह कह रहा था मैं माता ने ग्रैंड रीजेंसी होटल दी मैरिज विधि होया गया संपूर्ण विस्तार यह क्यों हुआ जयराज वसुंधरा के लेबल ले गहला और बेहद माकट कर दानो ए बेहद तो लिंगुआ कट्टी मरला थी ना मैं बेहद परीक्षा कराना नीति विरोधी ले से मिनिसुंगा पाविच कर लती ना मिनिसुंगा क मरला थी ना मैं बेहद विषय वाला एक कंपनी के वैध करना साम प्रसाद की ने मिनिया अपने में हम दे मकियुआ सुराबदु के टे कमेंट कर लती ना साक्षी तक कम दिल्ली वाले एजेंट के नेता में मेगा ने विमर्शन है तो रुद्रक में मैं पिन्ने की थी ना पालन अधिकारी आ रहा मामले के पीली मां करा गाना मेगा ने खाली मजेरा देने के ना साक्षिताइंकरवादी प्रहार होटल सेवेगी रविट दी लुना बुद्धिमत्ता पुलिस निर्धारे मनोहरी निःशब्दतावे हरिम भयानकाय निहडतावे होंद बलवत् आयुधयक् एकिन वेन्न यन हानिय काटवत् हिताघण्डवत् बेरि हलो ओया रियाद कार्तिक्व स्पिरिताले एड्मिट करा मोकद उने अपराधकारिन एक वेडि तियागने दी उंड दुनक् यहाट वेदिला यहाट ओनुने अत्तरम ओन
පොලිස් අස්සාවෙන් අස්වෙන්න ඔයා නිසයි දිගටම හිටියේ ඔයා තමයි මේකට වග කියන්න ඕනේ එයාට ස්ටන්ට්මෑන් කෙනෙක් වෙන්න ඕනේ කොහොම මං එපා කිව්වා මං ගොඩක් ලොකු වැරද්දක් කළා එයාට මං වගේ තව කෙනෙක් ඉන්නවා කියලා මං කිව්වේ බොරු ඔයා හිතුවා වගේ මං පොලිස් ඔෆිසර් කෙනෙක් නෙමෙයි ස්ටන්ට්මෑන් කෙනෙක් බෲස් ලී ඔයාට මේක කියන්න මං ගොඩක් පාරක් ට්‍රයි කරා ඒත් මට කියන්න බැරි වුණා මං ඔයාට වංචා කරේ නෑ ඒත් වැරද්දක් කරේ ඒ මට ඔයාව නැති වෙලා යයි කියන බයට I'm sorry කාර්තික් මං ආදරේ කළේ ඔයාට මිසක් ඔයාගේ රස්සාවට නෙවෙයි I love you जावे पिस्टल बोली दुम दुम दामे नू बेसे सिप्सु हेड्स ऑफ फंटा दे पिल्ला नमली चैना चक्कर केली पीसो कुचा डोली कट्टू कुंटा ताली पक्का जा तुम पे ना आली आली ये बड़ी चूकू पड़ते पिंडे पंडो ता दो बारे ना सुड़ी गाली ब्रूस ले अले अले अब ब्रूस ले नीचो पल्ला तगले दिगुगले ले Yeah.
මංගෙන පරීක්ෂණ කරන්න ආපු යොන්ව මං ගොඩක් දුර යන්න කලින් ඉවර කරා. ඒත් උඹ ආපු දුර වැඩි. මං ඔබ වතාරිය කියලා කොහමද හිතුවේ? මූනිසා මම මිනිසුන්ගෙන් කී සැරයක් ගුටි කෑවද? ඔබ ජීවත් වෙන්නවත් හොඳ නැහැ. මෝ මැරෙන්න ඕනේ මගේ අතින්මයි. හරියට හරි සර්. මෙන්න මේ කරන් උණ්ඩ ටික ඉවරනකම් වෙඩි තියන සර්. संबंधिया කාටද යා කෝල් කරේ පුතේ? කාත්තිගේ ෆෝන් එකට ගත්තේ. ඒත් මෙතනට සිග්නල් නැහැනේ. මගේ ෆෝන් එකට සිග්නල් නැහැ. හරි පුදුමයි. जयराज मगे ताता मरण प्लान करा मगे मिनी सुटे मम्मी बेस मोकदमा जयराज पुता प्रतिरूपी और विसी पाते मम्मी पलि मरल विरागे मगे किंग निशब्द इन्ने पासर मुनोहरी करान प्लान का मरान ब्रूस මේ බොරුඬ පුපුරවන රිමෝට් එක ඔයා මේක බලා ගන්න ඕනේ හරිද මැගසින් එක ඉවර වෙනකන් තියන්න කියලා තමයි අපි තාත්තවයි පුතාවයි දෙන්නවම කඩේ ඇරියේ ෆිල්ම් වල ටෙක්නික් තමයි උඹලා දෙන්නටම අපි පෙන්නුවේ I'm a fighter බාරගත්ත මිෂන් එකක් අවසන් වෙනකල් මට කිසිම විවේකයක් නැහැ කලබලේ විතරයි මං උඹට පෙන්නනම් මං කවුද කියලා
කියන රත්න මහත්තයා. සෝරි සර් මුළු පවුලම ඇක්සිඩන්ට් එකකින් නැති වුණා. මොකද? ඔව් සර්. එයාලා බොඩිස් තුන හයිවේ එකේ චිකාගෝ වලට අරන් යන ගමන් ඉන්නේ. ඔයාගේ සයින් එක දාලා බාර ගන්න සර්. මම ඉක්මනට එන්න රත්න මහත්තයා. ඒ මාෂා තමසම මෙච්චර කල් දැක්කේ බිස්නස්මන් කෙනෙක් විතරයි. දැන් හොඳ නළුවෙක් බලා ගන්න පුළුවන් වෙයි. සර් බලන්න සර් වෙච්චදී වසු වසු මාරිකේ කිවිදිර පద్మශ්‍රී සම්මානය හැම ළඟදීම ඔස්කා සර් එක් මට වසු වේ පුතාවයි බලන්න දෙන්නනේ අරින් අරින් මට බලන්න ඕනේ අනේ අනේ අරින් මේක ඇත්ත පෙන්න දීපක් කොහමද ෂොක් වෙවිල්ල සතුටුයිද දැන් තමුසේ අර පොලිස් කාර්යයද අයියෝ මොකද අපේ ආපු සිතුවිල්ල මට ජීවිතේ දුන්නේ නෝනා අයියාගේ පුතයි මගේ නංගි මම්මලා විද කවදාක්වත් සර් රයාල වැරදි වැරදි එයි පාර බල්ල මං ඉන්නකම් කොහමද යකෝ ඒක වෙන්න දෙන්නේ අයකෝ හරි සර් සර් මං කොහමද සෝයාර් කොල්ලරකට අත දෙන්නේ එයි තොට පාර පුරා එලව එලව ගහන්නේ මං තොගෙල්ලේ බොනෝ දැනගනින් බටත් බොන්න දෙනවා අල්ලලා තමුසේ මෙච්චර කල් පෙන්වුවේ කටේ දෙබිඩි චරිතයක් මං තමුසේට පෙන්වුවා ඩූප්ලිකේට් කොහමද කියලා තේරු නැද්ද පොලිස් ඔෆිසර් කෙනෙක් විදිහට උඹේ බිස්නස් වලට කෙලෙව්වා මං පීඒ විදිහට උඹලා කම්පැනි එකට ජොයින් වෙලා මැඩම්ට උඹ ගැන ඇත්ත පෙන්වුවෙත් මං තමුසේ කරපු පව්කාර වැඩ නිසා අන්තිමේ පුතා ජීවිතෙන් වන්දි ගෙව්වා මෙච්චර කල් මං දැනගෙන හිටියේ තමුසේ තිරසනෙක් කියලා විතරයි හැබැයි අද දැනගත්තා තමුසේ මිනිවරුවෙක් කියලා මෙච්චර කාලයක් තමුසේගේ බිරිඳ වෙලා හිටපු එකට මම මටම වෛර කරගන්නවා ඒ රාම්ජි මෝ ඉවර කරන්න මොනවා ඉවර කරන්නද මහත්තයෝ මේ ඔයාගේ සීයි රාම්ජි නෙවෙයි මගේ මාස්ටර් එක කතාවක් ඉවර වෙද්දි තව කතාවක් පටන් ගත්තද උඹේ ප්ලෑන් එක මොකද්ද කියලා දැනගන්න මම රාම්ජිව හිර කරලා මගේ මාස්ටර් රේබුවා තුන්වෙනි පෙට්ටිය උඹට බුද්ධ්‍යංශ ප්‍රදානියට කිසිම අනතුරක් නැහැ මගේ අයියා ඇස් ඇරිය ගමන් තමුසට ඇප්ප නැතුව හිරේ යන්න වෙයි ඊට පස්සේ උඹේ මීටරේ කෑලි කෑලි වලට කුඩු වෙලා යයි සර් එයා නියම සටන් කරුවෙක් हेलो मगे तात को रामचंद्र महत्या सर रामचंद्र मंगवाट कथा करे वागे पुता कर को वीर कांटी का क्या अंड अय्या मुकद करे सर डाक देवल करा अक्का के अध्यापने वेनुंग पोटी काले में आगे अध्यापने नजी कर करता वाट तेरु नेत अर दिन नट मुगनन साली नजी बाव देने के ना ओन कमी में लाखों वडुंग करता ඔයා තනියෙන් හම්බ කරන සල්ලි වලින් එයාව කලෙක්ටර් කෙනෙක් කරන්න බැරි නිසා එයා ස්ටන්ට් කෙනෙක් වුණා. වාගේ දුව කලෙක්ටර් කෙනෙක් කරන්න තියෙන හැම දෙයක්ම කරලා වාට නොදෙන්න වග බලාගත්තා. දනෝදේයි කියලා. ඔයා විසින්ම ඔයාගේ දුව කලෙක්ටර් කෙනෙක් කරා කියන එක දැනෙන්න ඇරියා. මේවා ඔයාගේ දුව කිව්වට මම පිළිගත්තේ නැහැ. නමුත් දැන් මම ඒවා පිළිගන්නවා. එයා මට තව දෙයක් කිව්වා. ඔයාලගේ පවුලට කවුරු හරි කරදරයක් කරොත් එයා ඕනම අවදානමක් ගන්නවා කියලා. ඉතින් මම ඔයාව එයාගේ ඉස්සරහ මැරුවොත් කොහොමද තියෙයිද? සෝරි රාමචන්ද්‍ර. ඔබ මට පෙන්වුවේ මගේ පුතාගේ මලමිනිය විතරයි. ඒත් මම ඔබට ඔබේ තාත්තා මැරෙන හැටිත් පෙන්වනවා.
हॉस्पिटल जीवित बेरगा फार्म बेरगा मंद मेरा गुड बाय सर ओयागे अक्का वाले निशा ओयागे पुताव होम करते मारा उत्साह निशा बड़ी गेदर टमे हुआ डेंग ओयागे ताता या इस मेरुआ मट में हिता गण बेरू इन एका सर को हम इवर कराई रखिए ना तो पै भाग्या क्या तुलता अपनी मेरा टीम पिटे बिलाया ना पै भाग्या क्या ने विनाड इतिहास सर ओ नम मिनी एक मेरे न्यान कोट तमंगे पाउल मतक कला बाई हिते ना एल मट ओया इन हिंद बाई हिते ने बुते अर मुकुत ने ताद मुकुत ने मम नती उनत ओया मगे पाउल हुंदट बला गन्न ओ किल मम दन्नवा पुते हम तात केनेक म प्रार्थना करन्ने तमंगे पुता श्रेष्ठ केनेक वेन्न ओन किला ए मम हितवे ने ओया हेम वेई किला मट ओयाव मगे अरुना पुते ओयाव तेरुम गन्न नतुव ओयाट बनिद्दि कोहमद पुते इवसगन हितिए ताते ओया किएन हम वचनयक पस्सेम तिब्ब आदरे मन दैक्का पुते ओया आपे पाउले वेनवेन गोडा देवल करला तियेन्ने ओयागे तातर समाव देनवाद पुते मम ओयाट आदरे ताते ओयाट मुकुत वेन्न देन्ने मम मुकुत वेन्न देन्ने केविन ओय केल्लो मरन्न यस सर जेम्स දැක්කට පස්සේ පුදුම හිතුණද හෙලෝ බෲස්ලි සර් ඔය කොයි දින්නේ මම 150 වෙනි ෆිල්ම් ෂූට් එකේ සර් මට පොඩි ප්‍රශ්නයක් වුණා මට ඔයාගේ උදව් ඕනේ ඔව් කියන්න ඔයා බය වෙන්න එපා මම බලා ගන්න ඕකේ කොහොමද පයිලට් मंगवा के बॉयफ्रेंड परंदु ना ओया आरक्षा करनो केला काले परतरयक वितराई काले किसी में परतरयक ने මගේ තාත්තට කොහොමද ડોක්ටර්? ඔයා වෙලාවට අරන් ආවේ. බය වෙන්න දෙයක් නැහැ. Nothing to worry. ඔපරේෂන් එක කරනවා. Thank you ડોක්ටර්.
ඇයි ඔයා මට ඔච්චර රවන්නේ? ඔයාට තේරෙන්නේ මගේ බොයෆ්‍රෙන්ඩ් ගේ ස්ටයිල් එකමයි. මොකද්ද මොකද්ද? මං කිව්වේ ඒ ස්ටයිල් එකමයි. මොකද්ද මොකද්ද? මං කිව්වේ ඔයාගේ ස්ටයිල් එකමයි මගේ බොයෆ්‍රෙන්ඩ් දෙන්න කියලා. අන්න හරීම මීටරේ. ඒකත් එහෙමයි. ඒ කියන්නේ යාමාව කොපි කරනවද? මෙගාස්ටර් මං වෙනුවෙන් ආවා. ඇත්තටම වාසනාවන්තයි. ඒකට කමන්නේ නැහැ. ඔන්න එයා එනවා. ඔන්න මං ආවා. Thank you sir. අන්තිම මොහොතේ ඇවිල්ලා උදව් කරා. Oh, it's okay. කොහොමද ඔයාගේ තාත්තා? ලොකු අවුලක් නැහැ sir. හොඳින් ඉන්නවා. Cool. ඒක නෙවෙයි. කැලණ සුපර්. Thank you sir. ඔයා අස්සේ උපදින්න ගොඩක් ආසයි වගේ නේද? අනේ නෑ ඔයාගේ ෆිල්ම් බලලා තමයි ඉතින්. එන්න අපි රවුමක් යන්. එන්න. Wow. Sir, mad agannada? Hmm. Thank you. ඔයාගේ ශක්තියට ලං වෙන්නයි ඔයා වගේ වෙන එකයි ලේසි නෑ නේද අපේ ප්‍රසිද්ධියටයි අපේ වේගයටයි හේතුව අපේ රසිකයෝ අපේ බොස් බලන් ඉන්නවා පස්සේ හම්බෙමු ගුඩ් බයි මං කිව්වනේ එයාගෙන් පලිගන්න නැතුව බේරිලා යමු කියලා දැන් ඉතින් කිසිම සයිට් එකක් නෑ හිරබත් කරන්න තමයි ෆයිට් කරන්න වෙන්නේ डीसीपी रवि प्रकाश वाट विरुद्ध डिपार्टमेंट साक्षी दिपत कर लिए मैं अरेस्ट करना सर जीवित अंतिम ऑपरेशन जीवित वेदगा मट में अरेस्ट करना अवसर दिन ए මිනිහෙක් යටි කූට්ටු වැඩ කරන එකයි කූර විදියට මිනිහ මරන එකයි හීනෙන්වත් පැනලා යන්න බැරි අපරාධයක් අද ඉඳන් ඔබ බංකොලොත් මිනිහෙක් ඔය අවසානයේ අදින් ස්ථිරයි ඒක තමයි නිලැඳුමේ තියෙන බලය මේ මගේ බලය නෙමෙයි ඒකට මෙගා බලයක් මගේ පිටිපස්සේ තියෙනවා මෙන්න කියනකොට මෙයා ගන්නවා තම්සෙට එන්කවුන්ටර් කරොත් තප්පරෙන් මැරෙයි එන්නලු තම්සෙට පොඩි වැඩි තම්සෙ ගන්න හැම හුස්මකම හිතෙන්න ඕනේ කොයි වෙලේම ආවද ඉස්සලා මරයිද කියන එක ඉරේදී අප හොය හොය ඉඳපන්කෝ ඒක වෙන්නේ නැහැ උඹ නැති වෙලා යයි एक मत पलवी के मट निमे वागे मल्लिट ඔයා කලෙක්ටර් කෙනෙක් කරන්න මම හීන මැව්වා. ඒක හැබෑ කරේ ඔයාගේ මල්ලි. දෙමෝපියන්ගේ වගකීම් බෙදා ගන්න පුතේ හැම පෞල්කම හිටියන හැම ගෙදරකම සතුටින් තියේවි. ඔයා හැබෑම වීරෙක්. ඔයා මේ ඇප්ලිකේෂන් එක සයින් කළාත් මටත් ගොඩක් සතුටු හිතේ. මේ මොකද්ද මේ? පොලිස් අපසු කෙනෙක් වෙන්න ඕනේ නේ. Action!
frustrated.